ආශ්‍රයි ගෞරවනීය ස්වාමීන් වහන්සේ ශ්‍රද්ධා බුද්ධ සම්පන්න පින්වත්නි අපි නිසරණෝනේ බ්‍රහස්පතිඳ සම්ප්‍රදාන කුල පවත්වන ධර්මදේශනාවටයි රැස්සලා ඉන්නේ තීලූම දෙනා ඒ සඳහා ධර්මදේශනාව සඳහා tempත්ලා සාදුකාරය ප්‍රාප්තු නමෝ තස්සේ භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතු වරහතු සම්මා සම්බුද්දස්සේ පංචකාම ගුණං හිත්වා පිය රූපේ මනෝරමේ සද්ධාය කරා නික්ඛම්ම දුක්ඛසන්තස් දුක්ඛසන්තෝ කරෝ භව. අවසරයි ගෞරවනීය ස්වාමීන් වහන්සේ ශ්‍රද්ධා බුද්ධ සම්පන්න පින්වත්නි අපි මේ බ්‍රහස්පතිඳ පවත්තන ධර්මදේශනාව සඳහා විචාරිකාන් පස්සේ ගිය සතියේ පළවෙනි වතාවට රැස්වෙච්ච වෙලාවේ නාම යෝජනා ඉදිරිපත් වුණා. මේ රාහුල සූත්‍රය ඉදිරින් තියාගන්නු කියලා. ඉතින් ඒ සූත්‍රය සංග්‍රහ වෙලා තියෙන්නේ කුද්දක නිකායේ සුත්ත නිපාතේ චුල්ලවග්ගයේ. ඒක නැවතත් බුදු පියෙක් තම බුද්ධ පුත්‍රයන් වහන්සේට කරන හුරතලයක් නැත්තම් දින ධර්මවාද වගේක් පේන්න තියෙනවා. බොහොම හැඟුම්බරව අපිට මේකට බහ ගන්නත් පුළුවන්. නමුත් ඉතින් එහෙම හැඟුම්බර ගතියක් ඉක්මවලා ගිය ගැඹුරකුත් මේ සූත්‍රයේ තියෙන විශේෂයෙන්ම දැන් අවුරුදු 2600 කට පස්සේ ਸਰුවචනාංශයේ සාරණිය බුද්ධ පුත්‍රයන් වහන්සේලාට. ඉතින් මේකදී රාහුල කුමාරයා කියලා කියන්නේ අවුරුසු පුත්‍රයා සත් අවුරුදු වයසේදී පැවිදි කරගෙන සාරිපුත්‍ර මහා ස්වාමීන් වහන්සේට බාර දීලා ඒ උපාධ්‍යාය ආචාර්ය එබැවින් තාන්තිවාතික සම්බන්ධතා යටතේ පවතිද්දී සර්වඥාන්සේ නිතරම ඒ හරියට නිකන් තාත්තා පුතා දිහා බන්නා වගේ මේ රාහුල කුමාරයන්ගේ නැත්නම් රාහුල පුංචාමතුරුන්ගේ සම්බන්ධතා ඇතුළත වශයෙන් ඒ පුංචාමතුරු කොච්චර මානාධික වෙන්න පුළුවන්ද අන්න එහෙම දේවල් වෙලා මේ ශ්‍රමණ ධර්ම පිරීලා ගන්නවද ඒ වගේම විශාල වැඩ රාජකාරී වගයක් කරන සාරිපුත්‍ර ස්වාමීන් වහන්සේට කරදරයක් වෙලාද එහෙම නැත්නම් වැඩ රාජකාරී බහුලව ඉන්න සාරිපුත්‍ර ස්වාමීන් වහන්සේගෙන් පුංචි රාහුල ලදරු සාමණේරයාට යුතුයකම් ඉෂ්ට වෙන්නේ නැද්ද වගේ නිතරම සෝර බලපු ගතිය අපේ ඉන්න තියෙනවා. ඒක මජ්ක්‍ධිම නිකාය කිව්වොත් රාහුල වාද සූත්‍ර කීපයක්ම තියෙනවා. මේකත් රාහුල සූත්‍රය කියලා තමයි සම්බන්ධ නම් කරලා තියෙන්නේ. ඉතින් අපි ගිය සුමානේ ගත්ත ගාතාව ඉදිරිපත් කරගත්තොත් ඒ මෙතෙක් මම කියපු දේවල් වලට පැතිකඩ කීපයක් එලිපෙහෙලි වෙනවා. ඒකෙදී සාරිපුත් බුදුරජාණන් වහන්සේ මේ රාහුල පුංචි සාමණේරයන් වහන්සේ හම්බ වෙලා අහනවා කච්චි අබින්න සංවාසං අච්ඡාජාමි පණ්ඩිතං. මේ නිතර ළඟ ළඟ ඇසුරු කරන නිසා ඒ පඬිත ස්වාමීන් පඬිත වූ සාරිපුත්‍ර ස්වාමීන් වහන්සේ අවතක්සේරුවට පත් කරනවාද උක්කාදාරෝ මනුස්සහනං කිච්ච කච්චි අපචිතෝ මයා. මේ ලෝකේ සාසන කටයුතු කරන මහා පඬිත වූ කාර්යබහුළු වූ ඒ සාරිපුත්‍ර ස්වාමීන් වහන්සේට මම නිසියාකාරයෙන් ගෞරව කරනවාද කියලා බුදුජානක වහන්සේ රාහුල පුජාමරණ කට උත්තර දීලා අහනවා. මේ උපාධ්‍යයන් වහන්සේට ගරු කටයුතු තත්ත ඒ ගරු ආකාරයෙන් පවතිනවා. නිතර ආශ්‍රය කරන් ලැබිච්ච නිසා අවචාවට ලක් වෙලාද? හැල්ලුවට ලක් වෙලා. එහෙම නැත්නම් මේ ලෝක සාසන සේවාවේ යෙදීතර ඒ උතුමන් වහන්සේට මම මගෙන් හේතු ගරු කිරීම එහෙම නැත්නම් අපචින අපචිත ඒ කියන්නේ වතපිළියෙතු සම්පාදනය වෙනවා කියන්නේ. ඉතින් මේකෙන් පේන්න තියෙනවා සර්වචන් වහන්සේ සාරිපුත්‍ර ස්වාමීන් වහන්සේට ඒ ධර්ම සීනාධිපති කියන තන දීලා දුමාකාර ශාසනය පිළිබඳව වගකීම් භාරයකට විවුර්ත කළා තිබ්බා. ඉතින් විවුර්ත කරාටත් වඩා ඉක්මවලා සාරිපුත්‍ර ස්වාමීන් වහන්සේ බුදුජානක වහන්සේ කෙරෙහි පිහිටපු ආකාර පෙන්න තියෙනවා. සුවිශේෂී අවස්ථා දෙකක් මතු කරලා දෙනවා නම් ඒ සංගීති සූත්‍රයේ දේශනා කරනකොට සර්වචනාංශයට කලින් සාරිපුත්‍ර ස්වාමීන්ගේ පිරුණම් පානෝ ඒ පිරුණම් පාණ්ඩ ඉස්සර වෙලා මේ ඉන්න සංඝයාට තේරෙන්නේ නැහැ මේ වැඩ පිළිවෙල ඉස්සරහට ගොනු කරගෙන යන හැටි.
ඒක සර්වඥාන්සේ කෘත්‍යිකුත් නෙවෙයි. ඒ නිසා උන්වහන්සේ තමන්ට ඇහිච්ච ධර්ම සියල්ලම සංගායනා කරලා ප්‍රස්ථාර කරලා ඥාන ප්‍රස්ථාන කියලා මේවට කියනවා. ඥාන විභාග කියලා කියනවා. ඒකට සංගයට මතක් කරලා දුන්නා. කවදා හරි තම තමන් සර්වඥාන්සේ නැතුව නන්නත්තර වෙච්ච දවසක මෙන්න මේ මං ඇදලා තියෙන ප්‍රස්ථාරෙදි කියන්න මේ වගවති කියන්න කියලා සංගීති සූත්‍රය කියලා බලන්න ඉස්සරහට කරන්න තියෙන ධර්ම සංගායනාවලට උන්වහන්සේ පාරකපල තියෙනවා. ඒක වෙන කිසිම කෙනෙක් සර්වඥාන්සේ වැඩ ඉන්න කාලේ කරපු නැති වැඩක්. ඒ නිසා පස්සේ 500ක් රහතන් වහන්සේලා එකතු වෙලා සංගායනා කියලා ඒ විදිහට බුද්ධ දේශනාව නැත්නම් ඥානය ප්‍රස්ථාර කරන්න පටන් ගත්තා. එහෙම නැත්නම් ඥාන විභාගය කරන්න පටන් ගත්තා. ඉතින් ඒ නිසා සර්වඥාන්සේ වැඩ ඉන්න කාලෙම තමන්ගේ වෙන තියෙන යුතුයකම් ඉෂ්ට කරපු ශාරිපුත්‍ර ස්වාමීන් වහන්සේට සමාජශීලී වැඩවලටත් හැම වෙලාවෙම සීනාසනයෙන් පිට වෙනකොට සීනාසනයේ හැම අගුලක්ම දොරගුළුලාලද තියෙන සුද්ධ පවිත්‍ර කරලා තියෙන කියන බලන වග කීම තිබුණා. ඊගොම සර්වඥාන්සේ සුවිශේෂ වත් පිළිවෙත් පවර්ණාමේ පුංචි රාහුල හාමුදුරුවෝ වගේ බලා ගන්න කියලා ඒක ඉතින් කිරිදරුවෙක් බලා ගන්න වැඩක්. ඒ වගේම ශාරිපුත්‍ර ස්වාමීන් වහන්සේ බුදුජාන් වහන්සේට ගුණ ප්‍රකාශ කරනකොට කඳුළු වෙනවා. කොච්චරක්නම් මේ වැඩ කරලා කිසිම කෙනෙකුට වැඩිය ਸਰවචනාංශිකේ ගුණ තේරුම් අරගෙන තිබුණාද කියලා ਸਰවචනාංශය අහන උඹ කොහෙන් බලලද මේ කොහොම දැනගරද මේ ගුණ ප්‍රකාශ කරන්නේ කියලා කියනදි මට මේ ලෝකයේ අසු කිරීමෙන් තේරෙන දේවල් එක බලනකොට මේ අග්‍ර ශ්‍රාවකයන් වහන්සේට අච්චට මෙච්චර නම් මෙච්චර කොච්චරද කියන ක්‍රමයේ සර්වඥාචි කවුද කියලා මට අන්වේ ඥානින් වැටහෙනවා ස්වාමීන් වහන්සේ. මට ඔබ වහන්සේව සම්පූර්ණ ගොනු කරලා කියන්න බෑ, පිටු කරලා කියන්න බෑ. නමුත් මම මේක කිව්වේ නැත්තම් හොඳ නැති නිසා කියනවායි කියලා සර්වඥාචි ගායනකම ගුණ ගායනා කරනවා බැනුම් අහා. ඉතින් ඒ නිසා ඔය යක්කඩු පඤ්ඤාරාම හාමුදුරුව කියලා තියෙනවා මම බුදුහාමුදුරන්ට මල්වට්ටියක් පූජා කරන්න මල්ලාසනේ ඒකෙම කොනක එක මලක් තැම්පත් කරනවා කියලා මේ සාරිපුත්තු ස්වාමීන් වහන්සේට. උන්වහන්සේ නොසිටින්න සංඝ සමාජයක් නැහැ. උන්වහන්සේ නොහිටින්න අපි මේ ඉන්න ගුණ අද නැහැ. ඒක නිසා හැම කෙනාම කල්පනා කරගන්න ඕනේ මේ අභින්න සංවාසය නිසා නිතර ඇසුර නිසා සමාහලාට අවචාවට ලක් වෙන වෙලාවල් එනවා. කලාතුරකින් දකින්න හම් වෙනකොට බොහොම ගර්වාම්බීර භාවයක් ඇති වෙනවා. ඉතින් දෙවේලේ දකින්න කුකුලාගේ කර්මලා මෙවේලේ පෙනේ තකතේම සුදු වෙලා කියලා අපේ මේ තියෙන ගැමි වහර සාරිපුත්‍ර ස්වාමීන් වහන්සේ විසෙයි බුද්ධ පුත්‍ර අවුරුස පුත්‍ර රාහුල කුමාරයාට පහළ වෙන්න ඉඩ තියෙන නිසායි සර්වඥාන්සේ සාරිපුත්‍ර ස්වාමීන් වහන්සේ නැති වෙලාක රාහුල කුමාරයන් ගහන්නේ කච්චි අබින්න සංවාසං අවජානාති පඬිතු. මේ පඬිතු ස්වාමීන් වහන්සේ සාරිපුත්‍ර ස්වාමීන්සේ අවතක්සේරු කිරීමක් හිතේ ඇවිල්ලා තියෙනවද කියලා අවුස්සලා ගන්න. එතකොට රාහුල හාමුදුරුවන්ගේ තිබිච්ච ගතිය තමයි මේ පණිවිඩයේ තේරිලා මේ බුදුහාමුදුරුවත් එක්ක ඉන්නකොට රහත් වෙන එක සෝවාන් වෙන එක පැත්තක වැඩක් මේ මාන්නකාර වෙන්නේ නැතුව ඉන්න. බුද්ධ පුත්‍රයන් වහන්සේ නමක් විදිහට නැත්තම් අවුරුස පුත්‍ර වෙච්ච කතියට හත් අවුරුදු කටේ කේසි හොඳ කියන ති වයසේදී මාන්නකාර නොවීම පිණිසට බුදුචානන්සේ දෙන උපදේශ නිසා නිතරම බයපක්ෂව ගත කළා කියලා. අන්තිම බුදුහාමුදුරුවෝ කිරි මොකද්ද බයිපක්ෂව ගත කරන සාතන් වහන්සේලා අතර අග්‍රස්තන දීලා බද රාහුල කුමාරයට දුන්නා. ඒත් පුත්‍රජානන්සේ ඒත දග්ග පාලියෙන් සලකලා තිනවා. හැබැයි ඒකට පුදුම විදියට පැවිදි වෙච්ච දවසේ ඉඳලා ගුණයක් අරගෙන දීලා තිනවා. ඉතින් ඒකෙදී අපි ගියසුමානේ මතු කරගත්තේ අපි භාවනා කරන මූල කර්මස්ථානයක් ඉදිරිපත් කරගත්තට පස්සේ ඒ මූල කර්මස්ථාන නිතර දකින්න හම්බ වෙනවයි කියලා. ඒ මූල කර්මස්ථානය නිතර ඇසුර කරන්න පුළුවන් කියලා ටික වේලාවක් යනකොට ඒක අපා වෙලා කම්මැලි වෙලා නිරස වෙනවා. නිරස වෙච්ච නිසා අපේ හිත මනාපෙන් හෝ අමනාපෙන් ජම්ම ගතියට හෝ වෙන අරමුණකට පයින්. මේ පනින පයින් අරමුණ පිළිබඳව අපි කතා කරන ප්‍රදේශයත් ඒ අල්ලපනල්ලේ මූල කර්මස්ථානයේ නොසලකා හැරීමත් මේකෙන් එක ආලෝකයක් වට ගන්න පුළුවන්. ඒ නිසා මේ බුදුහාමුදුරුවෝ ඉබාර දුන්නේ සාරිපුත්තු ස්වාමීන් වහන්සේ ඒටි රාහුල හාමුදුරුව වෙන වෙන කට්ටියත් එක්ක ඇසුර පවත්වන්න හදනවා නම් රාහුල හාමුදුරුවන්ට සාරිපුත්තු ස්වාමීන් වහන්සේ පහසු වෙට ඉඳ තිබුණා. අනෙක් ඇත්ත මොකද ඒ ඇත්ත රජපෞලෙන් බැඳිච්චයි නෙවෙයි. ඒගොල්ල කැමැති වෙ මේ රජපෞලෙන් අවිලා ආපු මේ පුංචි කුමාරයා පුංචි ලදරු සාමනීර ඇසුර කරන්න. නමුත් රාහුල හාමුදුරුවන්ගේ තියෙන අරසාව තමයි රාක්මන පෞලෙන් පැවිදිලා ආපු යමකමත් ගන්න සාරිපුත්තු ස්වාමීන් වහන්සේ නිතර ඇසුර අමාරුයි. ඒ හාමුදුරුවෝ විවිධ වැඩ. නමුත්
ඒතියති ලේසි තැනකට ගියා නම් ඒක ඉතින් තමා විසින්ම අතපල්ලෙන් වැටීමක් වෙන එක උසවාත වීමක් නෙමෙයි වෙන්නේ ආර්යත්වයට යමක් නෙවෙයි වෙන්නේ වැටිල්ලක් නමුත් ඒක මනුස්ස මනසේ හැටි මේ තමන් ඇසුරු කළ යුතු ගුරුවරයා තිබියදී নানা ආකාර ගාය ඇසුරු කරන එක පැවිදි ජීවිතේ නෙමෙයි කොයි ජීවිතෙත් හැටි එහෙම නැත්නම් මේ මූල කර්මස්ථානයේ තබා අනිකුත් කර්මස්ථාන පිළිබඳව කර්මස්ථාන වார்த்தාවේ 160ක් විතර ගත කරන එක ඕනෙම කමඨාන් සුද්ධ කරනවා කහගෙන ඉන්නවා. කවදාකවත් අපි මේ කමඨාන් වார்த்தාවේ 160කට වැඩිය මූල කර්මස්ථානයේ කතා කරනවා නම් උන්ද රහත් වෙන්න කිතුයි. යම් වෙලාවක මට මේක කරගෙනට මට අරය පෙනුනා, මෙයා පෙනුනා, අරක වුණා, මේක වුණා, ඇයි එහෙම වෙන්නේ කියනකොට අහඬ සිද්ධ වෙනවා නිතරම. ඌව පේනකොට මූල කර්මස්ථානයේ ඇසුරු කරමින් ඉඳ තිබුණේ පේන දෙක් මාන තියන්නේ මේක වැඩ නැහැ නේ. මේක වැඩ නැහැ. මම උඩ යන උඩ යන උඩ යනවා වගේ දෙන ඇයියේ. ඒකට අහන්නම උඩ යන උඩ යන වෙනකොට ඉඳගෙන ඉන්න බා වැටහෙනවද කියලා. ඒක හරියට මූණට ලුණු ගහන්න වගේ කුඩල්ලෙක්. යෝගාචර කැමතිදයි මහනවට. ඉතින් කමටහන් සුද්ධ කරන කෙන උච්චර යන්න දෙයි. හරි හරි ඔය උඩ ගියා බිම ගියා කහ පාට වුණා නිල් පාට වුණා කැරකුණා චක්‍ර කරකුණා ඔක්කොම කරද්දී තමන් මේ ඉඳගෙන ඉන්න ඉරියව්වට හෝ මූල කර්මස්ථාන සම්බන්ධතාවය පවත්වනද කියලා අහනකොට අර මේ එපා වායයට හොරි බෙදනා වගේ ඒක හැමදාම කන බත එපා වෙච්ච මිනිස්සුෙකුට වගේ තව බත් ටිකක් දෙන්නද කියලා අහනවා වගේ. ඉතින් මේ කමඨාන් සුද්ධ කිරීමට තාම වැදගත්. ඒ වගේම තමයි යෝගාවචරය දැනගන්න ඕනේ. තමයි මේ මූල කර්මස්ථානය වැළැක්වීම පිණිස මතුවෙන උපක්ලේශ හැම වෙලාවෙම ප්‍රියවමතු වෙන්නේ නැහැ අප්‍රියවමතු වෙන්නේ නැහැ ප්‍රියවමතු උනත් අප්‍රියවමතු උනත් ඒකේ කෘත්‍ය එකයි තමන් අරමුණෙන් පිටපඩන තමන් සත්‍යමත් කරනවා තමන් අතීතයට අනාගතයට අත්නට අරයට මෙයාට බඳිනවා ඉතින් ඒ පුංචි කාරණාව අමතක වෙන ස්වභාවයත් අසතිය කියලා කියනවා භාවනා කිරීමේදී තමන් කිවිස ගන්නා වූ ඉදිරියෙන් තියා ගන්නා වූ මූල කර්මස්ථානයේ තබා මේ මතුවෙන මනාප දේවල් සහ අමනාප දේවල් විෂයෙහි මේ හිත පිටපණින එක හිතේ තියෙන වෛශ්‍ය වෘත්‍ය. යා බැඳපු එකනත් එක්ක ඉන්න කැමති නැහැ. අන්‍ය ස්වාම පුරුෂයන් පතන. නැත්තම් තම බැඳපුනොනත් එක්ක ඉන්න කැමති නැහැ. අන්‍ය පරාභවන් පතන. ඉතින් මේක ඕනම ආගමික පොත බලනද මනුෂයා උප්පත්තියත් එක්කම ආපු එක. බුදුචාන් වහන්සේගේ මේ රාහුල හාමුදුරන්ට සාරිපුත්‍ර සාංශයෙන් පින්නලා කියන එක යෝගාචර අපට ගන්න තියෙන්නේ බුදුචානන් වහන්සේ සතිපට්ඨාන සූත්‍රයේ අරඤ්ඤගතෝවා රුක්ඛමූලගතෝවා ශුඤ්ඤාගාරගතෝවා නිශීතති පල්ලංගම් කියලා නේ ශ්‍රීමුඛේ උත්තර කරන්නේ අරඤ්ඤගත වෙලා රුක්ඛමූලගත වෙලා ශුඤ්ඤාගත පළඟ බඳ වාඩි වෙන ඔච්චරයි කමටහන් ඒ පළඟ පරියංකය දිගටම තියෙනවා නම් රහත් තමයි නැත්තම් තමයි ආනාපානට යන්න කියන්නේ එහෙම බැරි නම් සතෝ අස්ස සති සතු පසසති. ඉතින් අපේ පසුගිය අවුරුදු 1000මාර විතර කාලේ බලනකොට සතිපට්ඨාන සූත්‍රයක් වශයෙන් උත් අපි පස්සට ගියා කට සත්‍යයනා කරන පිරිතක් වඩපත් කරගත්තා. ඒ විදි මේ මැදිවට සතිය කියන වචනයත් අපි පටලවා ගත්ත නැත්නම් අමතක කරා. ඊට පස්සේ මේ ඉඳගෙන ඉන්න ඉරියව්වේ සතිය පැවැත්වීම කියන එක ආනාපානෙ වහලා දැම්මා. ඉතින් මේකේ පුංචි ඉංගියක් තියනවලු සංස්කෘතෙන් ලියලා තියෙන සතිපට්ඨානේ ඉස්සෙල්ලා ලියලා තියෙන සක්මන් භාවනා ඊගාට පරියංක භාවනා ඊට පස්සේ ආනාපානෙ තියෙනවා. අපි මේ තේරවාදයේදී සතිපට්ඨානේ තියෙන කායනුපස්සනා 14න් පළවෙනි එකම ආනාපානෙ කෙරුවා. කරපු නිසා සිංහල බෞද්ධයාගේ ලංකාවේ ඒ කොච්චර කිඳාබැස්සද කියනවනම් භාවනා කරන්න ගියා මට ආනාපානෙ අහුවෙන්නේ නැහැ කියලා කරන්නේ නැහැ. ආනාපානෙ අහුවෙන්නේ නැතිකම භාවනාවට නොපෙළඹෙන්න මූලික නුසුසුසුකමක් කරගෙන තියෙනවා. ඒ මොකද හේතුව මම විශ්වාස කරන්නේ මම අදහන්නේ මේක තේරවාදයක හරි මහායානයක හරි කියලා. නමුත් ගොරෝසු දෙකකින් පටන් අරගෙන ශියුම් කරන ක්‍රමයක් ඒ සතිපට්ඨාන ඉදිරිපත් කිරීමේ තියෙනවා. නමුත් මේ ඉතාසියුම් ආනාපානෙන් පටන් අරගෙන පස්සේ සම්පජඤ්ඤ පබ්බය ගච්ඡන්තෝ අගච්ඡාමි චපජානාති එහෙම නැත්නම් මේ ඉරියාපත පබ්බය මෙද සම්බන්ධ වීම ආරේ කැඩියමක් විදිහට පේනවා. අපි අනාලය ස්වාමීන් වහන්සේ ඒ සංසන්දනය කළා මට පොතේ එව්වා මේ දෙකේ ලොකු වෙනසක් නැහැ ස්වාමීන් වහන්සේ. නමුත් මේ සතිපට්ඨාන සූත්‍රයේ පුංචි වෙනසක් තියෙනවා. අපේ පොතේ ආනාපාන ඉස්සරහින් තියලා තියෙනවා. නමුත් සතිපට්ඨාන සූත්‍රයේ සංස්කෘත පොතේ ගොරෝසුම ඉරියව්ව, ශක්මන, ඉරියාපත,
ගිනියලා තමයි ආනපනට එන්නේ. ඉතින් මේ පටලැවිල්ල නිසා අද යෝගාවචරය භාවනා කරන්න ගියාම ඉෂාත බැඳගෙන අඬනවා, කන බින්දම් ගන්නවා, මම මෙච්චර භාවනා කරා ආනපනිය අහුනේ නැහැ කියලා. ඒතට යෝගාවචරයෙන් ඇහුවොත් දැන් මේ කතා කරන්නේ ඉඳගෙනක භාවනාවක්ද, මේ ධක්මං කරන භාවනාවක්ද, ඉදිනදා ජීවිතය කියලා අවුලෝ කාලා කියන්නේ නැහැ නේද? සංස වාඩිලා කරන භාවනාව කියලා. ඔන්න එතකොටයි මතක් වෙන්නේ කමඨාන ඉරියව්ව පරියංකය මතක් කරන්නේ. ඒතර පරියංකයේදී ඇහුවොත් මේ ආනපානේ වැටුණත් නැත්නම් ඉඳගෙන ඉන්න බව වැටුණාද කියලා ආය කල්පනා කරලා කියන ඒක නම් ප්‍රශ්නයක් නැහැ. ඉඳගෙන ඉන්න මොන වැටෙනවා. ඉතින් ඇතිනේ. නැහැ ස්වාමීන් වහන්සේ මගේ ප්‍රශ්න තියෙන්නේ ආනපානේ අහුවෙන්නේ නැත්නම් මම මොකද කරන්නේ? ඉගෙන අර දෙන උත්තරේවත් මේක පිළිවෙලවත් අල්ලගන්න හිතේ ඉඩක් නැහැ. මේක කලිමුණින්මල තියෙන්නේ. මේ ආනපනේ අහුනේ නැහැ කියන චෝදනාව තියෙන්නේ. මේ චෝදනාව කරන්න නැත්තු මොඩියෝ නෙවෙයි. දුප්පත්තු නෙවෙයි. කුරු අඳු බීරෝ නෙවෙයි. මේ හොඳට කුඩු කුඩු ගල වගේ ඉන්න හොඳ දක්ෂ හොඳ පොහොසත් හොඳ යමක්කමක් තියෙන මිනිස්සු කොච්චර කිව්වත් මේ අභින්න ඇසුරට එහෙම නැත්නම් සංවාසයට මේ කය ගනින් කියලා කොහොමඩක්වත් කැමති නෑ. ඒ තරම් කයට වෛර කරනවා. තමන්ගේ ශරීරයත් එක්ක වෛර කරන එක තමයි බුදුජානනාංශය අහන්නේ. අවජානනේ කරනවාද මේ උතුම් වූ පඬිතයා? හැබැයි මේ උතුම් පඬිතයා කියන්නේ ගාන්ධිතුමා කිව්වේ මේකට බෝරු සහෝදරය කියලා. ගාන්ධිතුමාට ගිහිල්ලා කවුරු හරි ආරාධනා කරොත් වයිසාලු මිනිස්සයා වගේම සුටලලයි. හරි කැමැතිලු මේ මිනිස්සෝ යා අනුගමනය කළ සමාජයේ ප්‍රතිසංස්කරණය කරනවාට. ඉන් කියනවලු මෙහෙමයි ඔය වැඩේ හොඳ වැඩක්. අනුමත කරන මගේ බෝරු සහෝදරය එන්න ඊට දුන්නොත් එඤ්ඤා. මම ඉදා ලෙඩුනේ නැතුව හිටියොත් එඤ්ඤා කියලා. හැබැයි පෝස්ටර් එකට තම දාන්න කියනවා. ඔයගොල්ලෝ පෝස්ටර් එක ගහන්න මං අනුමත කරයි කියලා. මගේ බෝරු සහෝදරය ඊට දුන්නොත් එන්නම් කියලා. දැන් බුදු දාන සම්මත කියන්නේ පණ්ඩිතයයි කියලා. මගේ අර්ථකථන හැටියට පණ්ඩිතය කියන තමන් ඉන්නේ ඉරියව්. ඔකට නැත්තම් තමන්ගේ කය. මේක අවජානනය කරා නම්, කය අමතක කරා නම්, ඉරියව්ව අමතක කරා නම් උන්දට ඔය ලෝකේ තියෙන මොනමකට අහන දුන්නත් එහෙමත් නැත්නම් මොන භාවනා ක්‍රමයේ දුන්නත් අල්ලන්නේ නැහැ. මොකද අර තමන්ට තියෙන ද්වේෂය. ඒ ද්වේෂය තියෙන තාකල් භාවනා කරන්නේ රට්ටු භාවනා කරන හින්දා. ලෝකේ ෆැෂන් එක නිසා. එහෙම නැත්නම් බෞද්ධයෙක් වශයෙන් ලැජ්ජ නිසා භාවනා කරාට මේ බුද්ධජානකගේ මේ සරල කාරණා වැටහෙන්නේ. ඒ නිසා මේ උපමාවේ තියෙන්නේ නිතර සංවාසයේ නිසා මේ පඬිතුයාට උඹ අව탁සිරු කරනවා. ඒ නිසා භාවනා කරනකොට රාහුල සූත්‍රයෙන් බණ අහපු කෙනෙකුට කල්පනා කරන්න තියෙන්නේ මම ඉඳගෙන ඉන්නකොට නැත්නම් පරියංක භාවනා කරනවා කියන මේ තාක්ෂණික වචනේදී හිතගෙන නෙවෙයි කියලා වැටහෙන තාක්කල්, ඇවිදිමින් නෙවෙයි කියලා වැටහෙන තාක්කල්, නිදාගෙන නෙවෙයි කියලා වැටහෙන තාක්කල් භාවනාව වැඩේ. ඉතින් මේ වැඩෙන භාවනාව සමාදන් වෙන්නේ නැත්නම් අනුමೋದන වෙන්නේ නැත්නම් අමනයා කියන්නේ මෝඩයා කියන්නේ වෙනවා. තක තීරුවක් කියන්නේ වෙනවා. මරට්ටයා කියන්නේ ගොඩක් වචන කියන්නේ නැහැ. මෙදි මේ යෝගාවචරේ බයින්ද හොඳ නැති නිසා ඔබ කියන්න තුන් ගන්න. විතර විතර අහනවා මේ ප්‍රශ්න කතා කරනකොට උඹට ඉඳගෙන ඉන්නකොට ඉඳින බව වැටේනවා. ඇවිදින් නැති බව වැටේනවා. එහෙම නැත්නම් ඇවිදිනකොට මම ඉඳගෙන නෙවෙයි මම මේ සක්මන් කරන්නේ. රූප පෙනුනත්, ශබ්ද ඇහුනත්, හිතවිලි ආවත් සක්මන් කරන බව වැටේනවනම් මුචුර බය වෙන්න දෙයක් නැහැ. අනේ ඒ කාරණාවේදී ඒ ඉඳගෙන ඉන්න ඉරියව්වට ඉඳගෙන ඉන්න වෙලාවේදී අපි වෛර කරන හැටි එතකොට නැගිටින්න හිතෙනවා. නැගිටින්න ගියාට පස්සේ අනේ මෙච්චර ඇවිද දැන් ඉඳගෙන තනක් අත්න් තියෙනවා හොඳයි කියලා හිතනවා. එතකොට ඉඳගෙන ඉන්න ඉරියව්වට ආශ කරනවා, හිටගෙන ඉන්න ඉරියව්වට ලක්මිනාට වෛර කරනවා. ඉවිදින්න බෑ, වැක්කිරෙනවා, පැටලෙනවා, ඇස් දෙක ඇරෙනවා, වැහෙනවා. ආනාපාන වෙනවා මම මොකද කරන්න කියලා අහනවා එතකොට. ආයතන වාරි වෙන්න කිව්වා ඔන්න බබාට සන්නිපයි. ඒ ඉන්න ඉරියව්වට වර්තමාන වශයෙන් වෛර කිරීම මානවයාගේ තියෙන ආයිතිවාසිකමක් වාගේ හැම කෙනාම නිතරම නලියන්නේ මොකද ඉන්න ඉරියව්වේ සැප නැහැ. ඒ ඉරියව්වේ සැප නැතිකම පුද්ගලික දෝෂයක් නිසා නෙවෙයි මේ කියන්නේ. ඒක චිත්ත නියාමයක්. ඒක තේරුම් ගත්ත මිනිසයා මේ භාවනා කමඨහන් සුද්ධ කරනකොට නැත්නම් කමඨහන් වාර්තාව කියනකොට මේ කාරණාව දැනගෙන කියනවනම් අර ගොඩාක් පිට කෙනකින් පුදස්සෝන වෙන්නේ නැහැ. දෙපාර තුන් පාර පින්වර පස්සේ පේනවා. ඒ වුණාට ඒක නැවත නැවත මතු වෙන්නේ ආරේ ගුණ නැහැ කියන නිසා. මේ ඉරියව්වට වෛර කරනවා. අපි හිතමු මේ යන්නේ නම් රාහුල සූත්‍රයේදී නෙමෙයි බණ. නමුත් මේ අදාළ භාවය ගැන සලකලා ගත්තොත් යම් වෙලාවකට අපිට හිත ගියයි කියලා කයට මම ඒකෙන් අදහස් කරන්නේ සක්මන් කරන වෙලාවදී මම ඇවිදින බව දාන. හිතවිලි තියෙන ප්‍රශ්නයක් නෑ. රූප පේන ප්‍රශ්නයක් නෑ. වේදනාව එන ප්‍රශ්නයක් නෑ. මම ඉඳගෙන නෙමෙයි බව දන්නවනම් මේ සතිපට්ඨාන කියන්නේ මේකටයි.
මේ සතිය වැඩෙනවා මම ඉදිරියට යන්න කියලා දන්නවනම් ඒ යෝගාවචරණ අදිෂ්ඨාන ශක්තියම ඒ යෝගාවචරයට මේ සමාදන් වීමම ප්‍රශ්න 140ක් විතර කපලා දානවා. ඉඳගෙන ඉන්නකොට මේ මොන කරදරාවක් මට නලියන්න හිතනවා කපුල දික් කරන්න හිතෙනවා බිල්ල කඩා වැටෙනවා නිදිමත වෙනවා මොනවා වුණත් අල්ලපනල්ලේ ඉඳගෙන ඉන්න බව දැනගන්න පුළුවන් ද කියන කාරණාව නැතර නිතර පීරි ගෑවෙනවා නම් ප්‍රත්‍යක්ෂණය වෙනවා නම් උරගා බැලෙනවා නම් ඒතර යෝගාචරක තැගි ඉඳගෙන ඉන්න පරියංග බාන 150ක් 60ක් මට සතිය තියෙනවා කියන නේන ආනාපානෙම හොයන්න ගියෝ 10%ක්වත් නැහැ. අපි හිතපු දක්ෂ යෝගාචරකේ පෙරපින්න මතු වෙලා ඉඳගෙන ඉන්න ගමන් ආනාපානෙ පේනවායි කියන එක අතිරේක ලකුණක්. කොච්චර දක්ෂකමත් අතිරේක ලකුණක්. ඊට පස්සේ යාට අහන්න තියෙන්නේ දැන් හරිනේ දැන් මුළු ලෝකෙම අමතක කරලා කයට හිත ගත්තා. ඒක තමයි අද තියෙන බණට සම්බන්ධ වෙන්නේ අන්න එතෙන්ද. කයට ගත්තට පස්සේ කයට හිත මනාපන සමාදන් වෙනවනම් අනුමෝදන් වෙනවනම් කය ඇතුලේ මොකද වෙන්නේ කියන එක වැටහෙන්න පටන් අරගනි. වැටහෙන එක අනිවාර්ය දෙයක් බැලුවොත් පේනවා කියන තරමට. කය ඇතුලේ මම බලන්න ඕනේ. බලනවා දැන් ඉන්නවා කය එහෙනම් පේන දෙය කියතයි. පේන දෙය කියනට අපි ගම මෙයාට පිම්බි මැකිලිම් වැටුණයි කියලා. මෙයාට ආනපාන වැටුණයි කියලා. ජාරක පේන එක නම මේක පේන එකට වඩා හොඳ නැහැ. කයි කියන්නේ දීලා හොටු ගෑනි ගත්තා වගේ දෙකම එකයි. ඔය දෙකම අතාරින්නයි තියෙන්නේ. කෙසේ නමුත් දැන් හිත යන්නේ අපි හිතමු මේ ඉඳගෙන ඉන්න මේ පට්ටලියට කියලා. එහෙම නැත්නම් ආස්වාස් ප්‍රස්වාසයට කියලා. එහෙම නැත්නම් පිම්බි මැකිලිමට කියලා. මෙතන මේ පිම්බි මැකිලිමේ හෝ ආනාපාන තියෙන සුවිශේෂත්වය තමයි ඒක ඔය මහසී ෂැඩෝ ස්වාමීන් වහන්සේ පෙන්වන්න උත්සාහ කරනවා අපේ ලෝක ස්වාමීන් පෙන්වන්න උත්සාහ කරා ඉඳගෙන ඉන්නවා කියන අරමුණ ඒකාකාරී සම තලයක් වෙන අතර පිම්බීම හැකීම ප්‍රස්ථාරයක් වගේ තරංගයක් වගේ ඉහළ පහළ යනවා ඉතින් මේ දෙකෙන් ලදරු හිත ආධුනික හිත අර ඒකාකාරීව තියෙන ඉඳගෙන ඉන්නව නැත්නම් පොළවේ පටලේ හැප්පිලා තියෙන තැන බලන ඉන්නවට වඩා මනාප වෙන්න ඉඩ තියෙනවා විචිත්‍ර නිසා සිද්ධි බහුල නිසා ආස්වාස උද යනවා ප්‍රසාරි පහල යනවා පිම්බෙන උද යනවා හැකිලින් පහල වෙනවා කියලා මේක පෙනුනා නම් මේ ගයක් ඇතුළට ගිහලා ගේ ඇතුළේ පේන අමතර විස්තර බලනවා වගේ වැඩක් මෙතන සිද්ධ වෙන්නේ. ඉතින් ඉස්සෙල්ලම ගෙට යන්නේ නැතුව නැත්තම් ගෙට ගිය බව දන්නේ නැතුව අමතර විස්තර පේන්නේ නැහැ කියලා කෑ ගහන එක තමයි ඔය මේ කයට හිතගත්තා කියන එක නොකිය අනුමෝදන් නොවි මට අනපාන පේන්නේ මට පිම්බි මහැකිලි පේන්නේ මට පේන්නේ ආශ්වාසය විතරයි නැත්නම් ප්‍රශ්වාසය විතරයි කියන මේ කණපින්ද මේදි පේනවා ඒ යෝගාවචරය අර අනුපූර්ව ප්‍රතිපදා පලක් කරනවා ඉස්සලා යනෝනේ කය ඊයතු ගෙට කිටි කියන පැත්තෙන් ඔන්න තියෙන කබඩ් එකක් ඒකේ තියෙන ආනපාන කය ලෝකේ බලනකම් කය බලන්න බෑ කියලා යම් කිසි අපි නියාමයක් තේරුම් ගන්න උත්සාහ කරනවා නම් යාර තේරෙයි ආශ්වාසය බලනකම් ප්‍රශ්වාසය බලන්න බෑ අනපාන එකවර බලන්න බෑ ආශාසෙ පින්නු ප්‍රසාසෙ පින්නන්නෙම නැහැ. ප්‍රසාසෙ පින්නුට ආශාසෙ පින්නන්නෙම නැහැ. දැන් අහනවා යෝගාවචරයගෙන් තමන්ට මේ ආශ්වාසයේ බලන වෙලාවේදී ආශ්වාසයේමයි කියලා කොහොමද වැටහෙන්නේ? මේක ප්‍රසාසෙ නෙවෙයි කියලා වැටෙන්නේ කොහොමද? මේක සාමාන්‍ය කියනනම් පෝස්ට් ග්‍රැජුවේට් ඩිග්‍රී එකට වැඩිය අමාරුයි. යෝගාවචරයෙන් යහුවොත් දැන් කය ඇතුළට ගියා. ආනාපානෙ පේනවා. ඒ පේන ආනාපානෙ ආශ්වාස විලාජමික ආශ්වාසයමයි ප්‍රශ්වාසය නෙවෙයි ප්‍රශ්වාසයමයි ආශ්වාසය නෙවෙයි කියලා දන්නේ කොහොමද කියලා ඇහුවොත් අර කියා සිද්ධ වෙනවා මම ආයෙ කියලා බල්ලාවිලා කියන්නම් කියලා. ඒකට මතක් කර දෙන මේ ඉඳගෙන ඉන්නකොට ඇවිදිනවා නෙවෙයි කියලා වැටහීමක් තියෙනවා නේද? කප්පිටච්චර වැටෙනවා. හොඳයි ඒක වටහා ගන්න බලන්නකෝ. ඒතර බලන්න ඇවිදිනකොට කොහොමද ඉඳගෙන ඉන්නවා නෙවෙයි කියලා වැටෙන්නේ කොහොමද කියලා. මෙන්න මේ සංසන්දනාත්මකව අපි තොරතුරු මොලේ එකතු වෙන බව අපි දන්නවනම් අපි මේ වෛර කරන දේ හරහා තමයි ප්‍රේම කළ යුතු දේ කැපිපෙන්නේ. අපි මේ කයට හිත ගන්න බැරි මේ ලෝකෙට තියෙන ආශාව නිසානේ. එක මොහොතකටවත් ලෝකේ අමත කරන්න කැමති නැහැ. ඒක අතීත වශයෙන් ආශ්‍රය කරනවා නැත්නම් අනාගත වශයෙන් ආශ්‍රය කරනවා. නැත්නම් අතන වශයෙන් ආශ්‍රය කරනවා නැත්නම් අරයා මේ වශයෙන් ආශ්‍රය. ඒ තාක්කල් මම දැන් මෙතන නැහැ. දැන් මම දැන් මෙතන ආවට පස්සේ මේ මිනිස්යාට තේරෙන්නේ මම දැන් මෙතන ඉන්න තාක්කල් ලෝකයේ අසුරක් නැහැ කියලා ඒකට අභිධර්මයක් අවශ්‍යයි මුළු ත්‍රිපිටක දැනුමක් අවශ්‍යයි පාණ්ඩිත්‍යයක් අවශ්‍යයි සාපේක්ෂතාවයක් අවශ්‍යයි යහකේ ඒක යාට කර්මස්ථානයෙන් චර කියලා දෙනවා. ඔබට කවදා හරි හිතට ගත්ත ගමන් හිත කයට ගත්තම ඒක වැටෙන්නේ
හිත කයට අරගෙන හොඳට විමසන්න ඕනේ කියලා බැලුවොත් හිත කයෙහි පවතින තාක් විමසන්න උවසට ඉන්න වෙලාවකුත් නැහැ. ලෝකේ ගැන අවබෝධ කරගන්න වෙලාවකුත් නැහැ. අන්න ඔය තියෙන කෑදරකම නිසා තමයි හිත කයට සාදර නැත්තේ. හිත කයට සාදර වෙලා මේ විමසුන් නුවණින් මේක දැනගත්තේ නැත්නම් සමාදන් වීමක් එන්නේ නැහැ. ඒ නිසා විමසුන් නුවණ චින්තාමය ඥාන මේ ලබාගත් දේ පන්නරේ තියන්න මේ ලබාගත් ධර්ම ගැලවනයිස් කරගන්න අත්‍යවශ්‍යයි. ඒක නිසා කයට හිත ආවනම් ටික වෙලාවක් හිටියානම් අත්දැකනම් එයාට ඒක කීතයි කයේ ඉන්නකොට ලෝකේ නැහැ. ලෝකේ ඉන්නකොට කයේ නැහැ. මේ දැනුම භවනාවෙන් එන්නේ. මේ දැනුම ඉන්නේ පොතේ. මේ දැනුම ඉන්නේ චින්තාමය වශයෙන්. ඉතින් මේ දැනුම ලැබලා දැනුම කියන දේ මම අදහස් කරන්නේ මෙතන මේ ප්‍රත්‍යක්ෂ දැනුම. අෂ්පනා අපිට දැනුම ලැබලා ඒක මේ චින්තාමය ඥාණයෙන් පන්නරේ තියාගත්තේ නැති කෙනාට කවදාවත් අවුලුර කියලා දෙන්න තේරෙන්නේ නැහැ. කියලා දෙනකොට මේ කාරණාව කියලා දෙන්න ඕනේ. ඉස්සලා උත්සාහ කරලා කයට ගන්නකො. පුළුවන් තරම් බලන්න කොහොමද දන්නේ කයේ ඉන්නේ කියලා උත්සාහ කරන්න කියන්න ගොළු වෙනවා. එකක් තමයි කයේ ඉන්න වෙලදී ලෝකේ නැහැ කියලා කියවනම් විසරදයි. ඒක තමයි පඬිතේ කියලා කියන්නේ. එතකොට යාර තේිනවා ලෝකේ ඉන්න තාක්කල් කයේ නැහැ. ඒකත් විශාරද දැනුවක්. මේ විශාරද දැනුම වෛර කරන්න ගත්තොත් මේ චින්තමය යන භාවනාවට ඕනේ නැහැ. පුති දැනුම භාවනාවට ඕනේ නැහැ කියලා උන්දට ගමනකුත් නැහැ. ඒක නිසා යම් කිසි කෙනෙක් විශාරද දැනුම විතරක් ධාන පොතේ දැනුම විතරක් ධාන පඬිතකම් කතා කරන්න කියොත් කවදාකවත් වාඩි වෙලා නැතුව යකා නිකම්ම නිකම් පොතේ උරෙක් විතරයි. නිකාම්ම සභාව විසරා අටේ තියෙන අරිවන්දන් රෙද්ද පල්ලෙන් බයිනු. භාවනා කරලා ඒක විස්තර කරලා දෙනකොට අන්න පඬිතුකම මතුවේ. ඒ පඬිතුකම මතුවේ ඉන්නේ කවදාවත් අහන කෙනා මේක ප්‍රත්‍යක්ෂණය කරලා දන්නවනේ. ඊට පස්සේ ආර කියන දැන් කයට ආවනේ බලන්න කය ඇතුලේ ඉන්නවනම් ලෝකෙ නොපෙනෙනවනම් මොනවද පේන්නේ කියලා. ආයතෝට කියන්නේ මෙන්න උඩ පල්ල යනවා ආනපාන පේනවා කිම්බි මැකිලිම් පේනවා කම්පන චංචල උණුසුම් සිසිල් ගති. ඉතින් මේ අර කය කියන ඒකාකාරී භවයේ කියන ඒකාකාරී පැවැත්මකින් ඒකාකාරීත්වය තුළින් ලැබෙ තොවිලි වගේ එකක් නේ දැන් මේ ඇතුලේ යන්නේ දෙන්න දිනෝ කියලා ලැබෙ ඇතුලේ තොවිලි. දැන් මෙයා ගන්න මේ ලැබෙ තොවිලි උඹට හොඳටම පේන්නේ මොකද්ද කියලා. එතකොට පේන්නේ තියෙන්නේ ද්වේතාවයක්. ආස්වාද ප්‍රසාද පිම්බීම හැකිලිම උණුසුම සිසිලස කම්පන නිශ්චල පිටු කරන ගති පැකිලෙන ගති. ඉතින් මේ දෙක දැක්කට පස්සේ දැන් මේ තොවිලි විශාල දෙයක් තමයි. ඉතින් කියන ප්‍රසිද්ධම වැටහෙන ප්‍රකටම වැටහෙන දෙයක් කියන්නේ. ඒක අමාරුයි. තොවිලක් බලන ගමන් මේ එක වැටහෙන දෙය පේනම තුඟා කෙනෙකුට මේ ජම්මාන්තරව තියෙන එහෙම ප්‍රධාන කර්මස්ථාන. ඒක හම්බුනට පස්සේ අහනවා දැන් හරි අපි කියමු දිග කතාව ගැටිකරනද ආනාපාන වැටුණායි කියලා වර්තා කරගන්න. ඒකට අහනවා ආනාපාන වෙලාවේදී දෙකම එකවර වැටෙනවද? නැහැ. ඒකට ආයශර ගිල වාඩිලා ඉන්න බලන්න කියයි. හරි. දැන් ආශ්වාස වේලාවේදී ආශ්වාස වැටෙනකොට කොහොමද දන්නේ මේක ආශ්වාසය කියලා? ඉතින් ඔය ලෝක අහන්න පටන් ගන්නවා. මොදි ගැඹුරු වැඩි ප්‍රශ්නේ. මේ ශරීර ගියට පස්සේ පණ්ඩිත සාංශේ මුල් බණ තුනේම කිව්වා අපි ආධනික යෝගාවචරයෙන් බලාපොරොත්තු වෙන වැඩි කියලා. කොච්චර සියුම් දෙයක්ද මේ අම්මා අප්පාවත් කියලා දුන්නේ නැති විශ්වවිද්‍යාල කාමරයකවත් උගන්වන්නේ නැති ගැඹුරක් නෙමෙයි ගෙනියන්න හදන්නේ. ලෝකය අමතක කර නැතුව කයට ගන්න බෑ. ඒ නිසා අපි ලෝකෙට ප්‍රිය කරනවා කියන්නේ කයවයි වෛර කරනවා. ඒක නොකරන එක නම එකමමන එකක් ලෝකේ නැහැ. ඒ ලෝකයා කියලා කියන්නේ ඌට. ලෝකයා කියලා කියන්නේ ඌ ලෝකේ තමයි හිත තියෙන ඌ කයට හිත නැහැ. දැන් ඉතින් බුදුහාමුදුරුවෝ අදහන අපි කියමු කොහොම හරි කරලා. නැත්නම් සාරිපුත්‍ර සාංශය අදහගෙන හරි. ඔන්න කයට ගත්තයි කියලා. ඒක සමාදන් වෙන්න බෑ. කොහොම සමාදන් වෙන්නේ? යාර කියන්න පුළුවන් වෙන්න ඕන සපේලා. දැන් මම ඉන්නේ වර්තමානයේ මම ඒක දන්නවා. ඒ කියන්නේ විමුක්තං විමුක්ත මිති ඥානං කියලා එකක් තියෙනවා. හිත විමුක්ත වුණාන විමුක්ත උනිමි කියලා ගන්න ඥානයක් තියෙනවා. ඒකෙන් තමයි විමුක්තිය අපිට ඉෂ්ටිත කරලා දෙන්නේ. එහෙන් අහන කොහොමද දන්නේ? ප්‍රකාශ කිරීමේ ශක්තිය ඇත්තේ නැහැ. ඒකට ආප්තෝප දීසා දීලා හරි නැත්නම් කට උත්තරේ දීලා හරි කටට උත්තරේ දීලා හරි නැත්නම් මම කයේ ඉන්න තාක්කල් ලෝකේ නැහැ. අතීතනාගත වශයෙන් ලෝකේ ඉන්න තාක්කල් කයේ නැහැ. ඒක කයේ ඉන්න බව දන්නේ කොහොමද? ආද ලැබෙතු විල බලන්නකෝ. ආයෙකට කිව්වොත් මට මේ දිගේ ඉන්නවා පය හැපෙනවා වැටෙනවා. ආශ්වාස ප්‍රශ්වාස වැටෙනවා. ඒක ඒ යෝගාචර මේ කට උත්තර ගන්න දවස් 3ක් ගියාට සත්‍යයක් ගන්න බය වෙන්නේ. මේක ලොකු වටින දෙයක්. ඊට පස්සේ දැක්කට පස්සේ කියනවා ආනාපානෙ ඉන්නවා කියනකොට ආනාපාන දෙක එකතරේ පේනවද නැහැ. කොහොමද දන්නේ ආශ්වාසයේ ඉන්නකොට ආශ්වාසයේ ඉන්නවා කියලා. මෙන්න මේක ගැඹුරු වැඩි. නමුත් තේරුම් ගත්ත කෙනාට පේනවා
බුදු කෙනෙක් මේ ලෝකෙට පහළ වුණේ මේ අයිස්ක්‍රීම් චොක්ලට් කෙනක් දෙලා මුරුක්ක ගෙනත් දෙන්න නෙවෙයි. මේ දන්න දැනුම විභජ්‍යවාදයකට දාලා මේක කාගෙන යන්න ඕනේ එකක් දිගේ. එතකොට ඒකේ අවබෝධ කරගම ඒක තමයි ලෝකෙම කියන්නේ. ඉතින් ඒ නිසා කෙනෙකුට පුළුවන් නම් ආස්වාස වේලාවේදී මට මේ වැටහෙන දේ ප්‍රසවාසී නෙවෙයි. ප්‍රසවාසී නිසා වැටෙන දේ ආස්වාසී නෙවෙයි මෙන්න මේ නිසා කියලා කියන්නේ. ඒක ඩබල් PhD වැඩක්. මම මාස 18ක් පුරේ පඬිස්සාසිකේ බැනුම් ඇහුවා. භාවනා කරන්න කිව්ව බව හැබෑව. නිචිපතා වැඩ කරන්න බව හැබෑව. මම මැට්ටා. දකින්න දෙ කියන තේරෙන්නේ නැහැ කියලා. ඒ අදහස් කරන්නේ මේකයි කියන දේ සංසන්දනාත්මක කියන පරිච්ඡේද ඥානය කියලා වෙන්කොට කියනවා. ආස්වාසි කියන්නේ ප්‍රසවාසී නෙවෙයි. ආස්වාසි කියන්නේ මේකයි ප්‍රසවාසී නෙවෙයි. ප්‍රසවාසී කියන්නේ මේකයි ආස්වාසී නෙවෙයි. ඉඳගෙන ඉන්නකොට මේකයි ඇවිදිනවා නෙවෙයි. ඇවිදිනකොට ඉන්නේ මේකයි ඉඳගෙන ඉන්නවා නෙවෙයි. අන්න ওই විදිහට මේ කයට ගත්ත හිත කය දිගේ මෙතන කය කියන්නේ කන්ද ස්කන්ධේ ගොඩ ලැබෙතොවිලේ. ඒ ලැබෙතොවිලේ වශයෙන් එකක් අල්ලගෙන ඒකෙත් මේ දෙක වෙන් කරන්න ගියා නම් ඒ මනුෂයා පරමාර්ථ ධර්ම තේරුම් ගන්නට අන්ත ඇති ඇටි තේරුම් ගන්න සුදුසස. ධම්මච්චිතිය ලබන්න සුදුසස. මේ පියවර දෙක පණිනවයි කියන එක කනකස් බව වියසිතුරෙන් අහස බලනවත් වැඩිය අමාරුයි. ඒක නිසා සර්වචනසේ සඳහන් කරලා තියෙනවා. දැන් පළවෙනි ගාථාවෙන් ආනවනේ මේ අබින්න කච්චි අබින්න සංවාසං අපචේතෝ පණ්ඩිතා. ඔබ නිතර ඇසුරු කරන නිසා ඒ අවජානාවේ පණ්ඩිතා පණ්ඩිතයාව පහත් කළ සලකනවාද? මිලෝ දෙයක් තේරෙන්නේ නැහැ මේ කියනකේ මොකද සාරිපුත්‍ර සාංශයට රාහුල අහමතුව ගහලා බැනලා නැහැ. මොහොම ඇසුර පවතිනවා. ඒත් බුදුහාම කියලා අහනවා ඔබට මේ නිතර ඇසුරු කරම නිසා මේ පණ්ඩිතයා ඇත්ත අවචාවචාට ලක් වෙනවද? අවතක්ෂීර වෙනවද කියලා. උක්කාදාරෝ මනුස්සානම් මියා මේ උද්දී ඉඳලා හැඳ වෙනකම් මිනිස්යාන්ට බහනා ලෝකේ දල්වන්න මහන්සියර කෙනෙක්. මේ මිනිස්යාන්ට බ ඇතිවෙන්න ගරු කරනවා. මට මගෙත් උපාදයන් වාසි බුදුහාමරපත් කරේ. කියලා අහන්න මේ පුංචි රාහුල හාමුදුරුව කියනවා මම නාහං අබින්න සංවාසං අවජානාමේ පණ්ඩිතා මම මේ නිතර ඇසුරට ලැබිච්ච නිසා මේ පණ්ඩිතයව අවතක්ෂේරු කරන්නේ උක්කාදාරෝ මනුෂ්‍යාන මේ සියලු මනුෂ්‍යයන්ට කෙනෙකුට නිච්චං අපචිතෝමය මම නිතරම ගරු කරනවා ස්වාමීන් වහන්සේ කියලා මේ රාහුල පුංචි හාමුදුරුව කියනවා. ඉතින් මේකෙන් අපට තමන් ආචාර්යයන් වහන්සේ පිට පැවති යුතු ආකාර සමාජ ධර්මයක් වශයෙන් පවතියි. මම මේ පෙන්වන්නද ද්විතම මූල කර්මස්ථානට පවතින ආකාරයත් අර ආචාර්යයන් වහන්සේට පවතින ආකාරයෙන්ම තමයි. යම් කිසි කෙනෙකුට තමන්ම ඉදිරියෙන් තියාගත්ත සක්මනේදී මේකයි මූල කර්මස්ථානය පරියන්කේ මූලයි මූල කර්මස්ථානය කියලා යම් කිසි කෙනෙකුට වැටහිලා ගරු කරා නම් ඒක න ආචාර්යයන් වහන්සේට ගරු කරනවා කියන එක අහඬ සුද්ධ කරන දෙයක් නෑ. නමුත් භාවනාදී යම් කිසි කෙනෙකුට අවිධින වේලාවේදී පරියන්කේ නෙවෙයි කියලා වැටහිලා ඒ ටිකට ගරු කරන්න බැරි නම් සක්මණේදී මම පරියන්කේ නෙවෙයි සක්මණේ ඉන්නේ හිතවිලි ආවත් මොනවා කරුවත් සක්මණේ ඉන්න බව දන්නවා ඒකට ගරු කරන්න බැරි නම් යාගෙන් කවදාකවත් අපේක්ෂා කරන්න එපා ගුරු ගෞරවය. දරන්න බෑ මොකේ දරන්නේ මේක තමයි ලකුණ. එනිසා ඒකෙතර පටලවලා ගලින් නැතුව මේ දේ අවබෝධ කරගන්න පුළුවන් නම් තියෙනවා මේ පින්නලා දෙන්න හදන්නේ අම්මට අපටව පින්නන්න බැරි දෙයක්. දෙන්න බැරි දායයක් මේ දෙන්න හදන්නේ. දුෂ්කර කෘත්‍යයක් කරන්නේ. ඉතින් ඒ ගුරුවරත් එක්ක සංනිවේදනය හරියට වෙන්නේ නැත්නම් ඉඳගෙන ඉන්න ඉරියව්වත් එක්ක සංනිවේදනය වෙන්නේ නැත්නම් ඒක ගුරුවරගේ දෝෂයක්වත් ගෝලයාගේ දෝෂයක්වත් නෙවෙයි දුෂ්කර බවක. ධර්මික ගැඹීරත්වය කියන්නේ මේකයි. ඉතින් ඒ නිසා කවදා හරි බැනුම් අහලා හරි කුටි කාලා හරි තිප වැඳගෙන හරි ඉඳගෙන ඉන්නකොට ඉඳගෙන ඉන්න බාට කරු කරන මිනිස්සයා හත්තා දෙකක් නෑ ගුරුවරට කරු කරනවා. සම්ප්‍රදායට කරු කරනවා. අවිජින විලාදි මම වෙන්දට වැඩි අවිජින බව දන්නවා. සත්‍ය වේදනා හිතේ සියදීත් අවිජින මාවට දැනගන්න පුළුවන් කියලා මට කියලා තියෙනවා. මම ඒක බලනවා කියන මනුස්සයාට පියොර පාසා බුද්ධ පූජාවක් කරනවා. පියුම් පිට අවිජින කෙනෙක් බවට පත් වෙනවා. මේ මහ පොළොවේ අවිජිනකට බුදුහාමතුක කොච්චර සැපද අපිට මතකවල දීලා තියෙනවා. අපි මෙතෙක් කල මොනවද හෙව්වේ? මොනවද ඉල්ලුවේ? අවිජින බව බලන දැනගන්න ඉන්න ගමන් හිතවිල්ලක් ආවම මිසාත වෙනවා නඩරෝ. හිතවිල්ලකට අවිජින බව දන්නවනම් දිනලානේ කයි වේදනා තිබුණාට අවිජින බව දන්නවනම් දිනලානේ සද්ද ඇහුණාට අවිජින බව දන්නවනම් දිනලානේ ඉතින් අර තුනම පැටලවලට අහගෙන හරිනම් මට ගුරුවරයා හරිනම් භාවනා හරිනම් අවිජිනකට කිසිම සද්දයක් ඇහෙන්න බෑ. මම අවිජිනකට කිසිම වේදනාවක් එන්න බෑ. අවිජිනකට කිසිම හිතවිල්ලක් එන්න බෑ. හිතවිල්ලක් ආවොත් දැන් ගිහලා ගුරුවරට කියන්න. හරිද? ගුරුවරයාගේ වැරද්ද අපයි ගුරුවරට දඬුවම් කරන්න යනවා.
වේදනාවක් ආවොත් ඒක ගුරු රජ වැරද්ද. සද්දයක් ආවොත් ගුරු රජ වැරද්ද. ඉතින් දුවගෙන කියන ස්වාමීන් වහන්සේ මට හදිසි මම මේ ආයෝ වහන්සේට පැවිදිලා මට මේක විසඳ ගන්න ඕනේ. ළමයා මම වැසි කිලියට අඳින්නේ. බෑ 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 ඔබ වහන්සේට වැසි කිලිය හෙට හරි යන්න පුළුවන්. මට මේක වැදගත් කියලා ඉතින් ගුරු රජ කියලා එන ගහන පුරුෂිට තියෙනවා. ඕක තමයි කමඨාන් සුද්ධ කරන්න තියෙන්නේ. උන් ඔය කාරණාව දැනගත්තොත් මට මාස 12ක් විතර කිව්වා කමඨාන් සුද්ධ කරන පැත්තකට අහගෙන හිටපන් කියලා පන්ති පිටිපස්සේ දන ගහලා තියෙනවා. මම අහගෙන හිටියා කිව්වේ නෑ මේක දිහා බලපන් කියලා. බලනකොට තේරෙන්න පටන් ගත්තා. ඒ කමඨාන කිරික දන්නේ නැති. මූල කර්මස්ථාන ඉස්සර තියාගත්තේ ඇයි කියලා දන්නේ නැති. සතිය කියලා දන්නේ නැති කෙනා යම් ආකාරයකට මූල කර්මස්ථානේ අමතක කරලා වෛර කරනවාද? ඒකමයි කමඨාන් වාර්තාවේ තියෙන එක ගුරුවරයාට කරන ඉංගියා. ගුරුවරයා අව탁සේ පිළිම. හැබැයි කියලා තියෙනවා මේ බුරුපණිසාත කෙලින්ම කියනවා මේ ගෝලයාට මේ දේ ප්‍රකාශ කරන්න බැරි බව 100%ක්ම ගුරුවරයාගේ වැරද්දක් කියලා. ඒ නිසා යා පුළුන්තර ළඟ තියාන අත ගාලා කියන මේක අමාරුයි. ඒ බැරිුණයි කියලා ලකුණු කැපෙන්නේ නැහැ. මේක මගේ account එකට වැටෙන්නේ මම කියලා දෙනවා. ඒ නිසා පුදුම විදියට මේ කමටන් වාර්තාව දෙන හැටි භාවනා කරනකොට මෙන්න එකට බැලිය යුත්තේ කියලා. ඒ දෙන පාඩම ඒ ස්වාමීන් වහන්සේ ගාවිතර ලෝකේ කොහොක්වත් මම දැකන්නේ නැහැ. හැබැයි හරිම අමාරුයි. හරියට කටට බටයක් ගහලා මොන හරි වක් කරනවා. ඇසිඩ් වක් කරනවා වගේ අරකොණ්ඩ බම්බු ගන්නවා කියන එක දැකලා තියෙනවද මන් දන්නේ. මුණ බටේ කපලා පුන්නක් උදාලා කට උඩට අල්ලලා වක්කරන් බම්බු ගහILLක් තමයි කමඩා සුද්ධ කරනවා කියන්නේ. මොකද හරකට ඒක විවි ඉන්න වෙලාවක් නැහැ. කරත්තේ ඉන්න ගාම නාස්ට්‍රොන් ගාලා උස්සලා බම්බු ගහලා වක්කරපම කොට කොටස් ගන්නවා. හරක බිව්වා දන්නේත් නැහැ. රස බීර මොකුත් නැහැ. ගෙලීම බොක්කටමයි වැටෙන්නේ. ඉතින් මේ කමඨහනේම දෙන්න ගියාම උගව දෙනෙක් හිතනවා රෙජිමෙන්ටේෂන් කියලා. එහෙම නැත්නම් මේ අපිව හදන්න දෙනවා. මොකද අපි වාතාව දන්නේ නැද්ද? මේ බලනකොට පේන දේ උන්නාන්තර වැඩිපුර පේනවාද? මේ කියන දේ හරියන්නේ නැද්ද කියලා ඉතින් යා කර්මස්ථානාචාර්යවරයා මාරු කරනවා. භාවනා මධ්‍යස්ථානේ මාරු කරනවා. කර්මස්ථානේ මාරු කරනවා. මේ දෙකම එකයි. එයයි ගුරුවරයා මාරු කරනවා කියන එක එකයි. ඒ නිසා යම් කිසි තැනක මේ අභින්න සංවාසය නිසා ඒ පඬිතියට අපචනය එහෙම නැත්නම් අවජානනේ සිද්ධ වෙන්නේ නැත්නම් ඒක තමයි බුද්ධ ගෞරවය කියලා හිතනවා. ඒක තමයි ධර්ම ගෞරවය කියලා කියන්නේ. එනවා තංග ගෞරවය කියලා කියන්නේ ඒ තමයි තමගේ සීලත ගෞරවය. ඒකේ ඒ පුද්ගලයාගේ දෙයක් නෙවෙයි. හැබැයි ඒ පුද්ගලයා තුළ ඒකට ප්‍රභාවය තියෙනවා. ඕන කෙනෙක් ගාව තියෙනවා. අන්නේ ප්‍රභාවය ඉස්මතු වෙන විදිහට කමඨහන කියලා දීලා, බණ කියලා දීලා, ඒ මනුස්සයා ස්තන්විතනේ වුණොත් මනුස්සයා එතන ඉන්න බෑ. එයා වෙනස් වෙනවා. විශේෂ බුද්ධ ගෞරවයක් ඇති කරගන්න. ධම්ම ගෞරවය සංඝ ගෞරවය ඇති කර ගන්නවා. කීරික තමයි බුදුජානනාථට මේ රාහුල හාමුදුරන්ට ඕනෙලා දෙන්න ඕනෙලා තියෙන්නේ. බුදුහාමුදුර වහන්නේ කර්මස්ථානයේ ධිත්තරම හිත තියනවාද? කර්මස්ථානයේ හිත පිටපයින්නවාද? නැත්නම් කර්මස්ථානට වෛර කරනවාද? බුබේ කයට වෛර කරනවාද කියලා අහන්නේ නැහැ. සාරිපුත්‍ර සාංශේ නිතර පේන නිසා එපා වෙනවද? එච්චර ලෝකෙ වැඩ කරන මේ සාරිපුත්‍ර සාංශට අවධානය කරනවද? ඉතින් ඒක තමයි ආචාර ධර්ම මේකේ. බාහිරේ සමාජ ධර්ම ඒකයි. හැබැයි ඇතුළත බොක්කේ තියෙන්නේ මොකද්ද? මූල කර්මස්ථානය මම නැහැ කියලා කිව්වට මූල කර්මස්ථානේ කවදාවත් මාව අමතක කරලා යන්නේ නැහැ. ඉඳගෙන ඉන්න මනුස්සයා මට කොච්චර මේ සද්ද ඇහුණා වේදනාව දැනුණා හිතවිලි දැනුණා කිව්වත් මේ ඉඳගෙන ඉන්න බව ඉරියව්ව තමන්ව අමතක කරලා යන්නේ නැහැ. ඒක ඉබ්බයි කට්ටා වගේ. ඉබ්බ යනවා නේද යනවා. ඉතින් ඉබ්බගේ වෙලා තියෙන්නේ ඒක කට්ට බරක් කරගෙන. ඇත්ත ගමනට බාධායි. නමුත් ඉබි කට්ට උදව් වෙන්නේ හිවලා ආපු වෙලාවට අරසාවට. ඒක නිසා ඕනි කරදරයක් නීවරණයක් ආපු වෙලාවේ අරසාව කියන්නේ කට ඇතුළට ගන්න කුම්භෝ වංගානි සකේ කලාපේ සමාදාහම් බික්කු මනෝවිතක්කේ. ඉබ්බෙක් තමන්ගේ කට ඇතුළට ශෝකී අංගයන් ඇතුළට ගන්නා වගේ මනෝවිතක්ක සංසන්දනේ නතර කරලා මම දැන් කය ඇතුලේ ඉන්නවනේ කියන සතුට ගන්න එච්චරයි. එතකොට මේ මිනිස්සු ආරසයි. ඒ වගේ බය වුණොත් එimhe මාව හොයන්න එන්න බා. සාරිපුත්‍ර සාංශේ ෂේප් එකේ තියාගන්න. උන්වහන්සේ තමයි ඔක්කොම කරලා දෙන්නේ කියලා බුදුජානහන්සේ මේ දෙන දෑවැද්ද තියෙන්නේ. ඔබ ඉස්සරහින් තියාගත්තා නම් කමටහනක්. කාය රූපසනාව ගත්තා නම් ඉතින් ඔබ තමයි. ඒක යම් තැනක අමතක කරා නම් ඉතින් බුද්ධ ගෞරවේ නැතිකම ධර්ම ගෞරවය නැතිකම සංඝ ගෞරවය නැතිකම කියලා කිව්වොත් වහ බොයි මිනිස්සු. මොකද මේ කාටවත් එහෙම කරන්න ඕනකමක් නැහැ. ඔය කෙරෙන්නේ නම් ඒකයි. එතකොට තේරෙනවා අපේ හිත කොච්චර චපලද.
කොච්චර වංචනිකද කොච්චර ෂටද ඒ ෂටකම වංචනිකම මට අයිති දෙයක් නෙවෙයි සර්පලදී දෙයියෝ මේක මැවුවනම් උගේ අම්මට කියලා ඌට බනින්න ඒ යද්දී මේක දාලා මැව්වේ මේක නැතුව මවන්න තිබ්බනේ මේ මැව්වනම් දැන් මැව්වට නෙවෙයි අපිට බුදු ආර මැවුම් කාර්දී දීලා නැහෙනේ ඒ කියන්නේ ඕනෝක දැක්කොත් ඔබ මිනිස් එක් වෙනවා බෙදින ෂටගතිය මායවි ගතිය ඒක දැක ගන්න නම් වැරද්ද ඉස්මතු වෙන්න දෙන්න බුද්ධ ගෞරවයෙන් ඉස්මතු වෙන්න දෙන්න දීලා ඒ කිසිම වැරද්දකට අපි කොත් හිතවිල්ලකට අපි කොත් වේදනාවකට අපි කොත් සද්දකට මේ ඉඳගෙන ඉන්න බව නොපෙන්නා ඉන්න තරම් ඉවාගෙන යන්න පුළුවන්ද කියලා බලන්න මොකකට හැම වෙලාවෙම එන එක ඇවිල්ලා තෝ කන්‍යම් මරණ්‍යම් පෙtti ගහනවා අම්ම ගහනවා කියලා පිටිපස්සෙන් උලීලි පෑවට කිය හරි බැවිල ඕන තරමව බය කරපන් මට එකම තරණයි තියෙන්නේ අන තියෙනකම් මගේ මේ බුදු සහෝදරයාමයි මම මේක ධර්ණ යනවා. මුද්‍රංශ මේකේ පඬිත්කගේ නම දීලා තියෙනවා. අන්නේ දේ කරන්න ගියා නම් ඒකේ නාර තේරෙනවා. උප්පත්තියම අපි නිවන් දැකලා තියෙන්නේ. දන්නේ නැහැ, අදහන්නේ. මේක අදහන ගැතියර තමයි ඔය බුද්ධ සද්ධාව, කුසල ඡන්දේ, අදිමොක්ක වගේ චිත්ත චෛතසික බාටපත් වෙන හැම මේක එක සැරේ වෙන්නේ ටිකෙන් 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 තමයි වෙන්නේ. අන්නේ ටිකෙන් ටිකෙන් වෙන ප්‍රමාණය ඒ චුල්ල ශුන්‍යත සූත්‍රයේ සඳහන් කරලා තියෙන එකට පොඩි ඉඟියක් මේකදී සර්වඥයන් සඳහන් කරනවා පංචකාම ගුණේ හිත ප්‍රිය රූපේ මනෝරමේ. තමන්ගේ පංචකාම සම්පත්‍ය ප්‍රිය රූපව මනෝරමව මේක අතහැරලා තද්දාය කරා නික්ඛම්ම. තමන් මේ ගිහි ගෙයින් නික්මුණා. දුදු ඇඳගෙන ඉන්නේ නැත්නම් තාව කාලිකව නික්මුණා කියලා හිතන්නකො. ගුරු ඇඳගෙන ඉන්න කට්ටිය හිත දියුරු හරිද කියලා නම් ෂුවර් නෑ. ඒක වෙනම කතාවක්. නමුත් ඒ වුණාට බැඳිලා නේ තියෙන්නේ අපි ගිහි ගියත් ඇල්ලලා ඉන්නේ. මේ ගිහි ගියත් ඇහැරියයි කියලා කියන්නේ කාම රූපය අතහැරෙන කාම ගුණය අතහැරෙන එකනේ. ඒක නිසා යම් වෙලාවක කාම ගුණය යන හිතන හැම වෙලාවකම අපි සිවුරු ඇරලා කියලා හිතනවා. මේ සිවුරේ හිටියට ඔය දෙක එකතරට තියන්න බෑනේ. කාම ගුණය තියෙන තාක්කල් සිවුරේ නෑ. නැත්නම් අබිනිෂ්කමයි. නැත්නම් අනාගාරික தත්ත්වෙ නෑ. අනගාරික දත්ත ඉන්න තාක්කල් කාම ගුණේ තියෙන්න බෑ. එහෙම නැත්නම් කියනවා කය හිස තියෙන තාක්කල් ලෝකේ හිස තියෙන්න බෑ. ලෝකේ හිස තියෙන තාක්කල් කය හිස තියෙන්න බෑ. ඒක නිසා මේ දෙකේදී යම් කිසි කෙනෙක් මේ කයේ හිත නැත්නම් මේ අරණ්‍යයේ හිත පවතිනවා කියලා කියන්නේ නැත්නම් අරණ්‍ය වාසී හිත පවතිනවා කියලා කියන්නේ මේ කාම ගුණයන් ප්‍රතිස්ථාපනය කරලා ඉරිම සදාගත්ත අඩි. මත කාම ගුණේ ඉන්න කෙනා අරණ්‍ය වාසයට කැමති නැහැ. අරණ්‍යයට අපි ආවේ අරණ්‍ය සැප නිසා නෙවෙයි කාමයේ දුරුවන් කිරීමේදී අපිට ආඩයක් අවශ්‍යයි. දැන් මේකේ මම අරණ්‍යේ ඉන්නවා කියන එක අභිරමණය කරන්නේ නැති හැම වෙලාවකම යා ව්‍යංගාර්ථයෙන් කියනවා කාම ගුණේ අභිරමණය කරනවා කියලා. ඉතින් මෙතෙන්දි පුතේ දැන් උඹ මෙච්චර මේ පීරූප මනෝරම වූ මේ කාම ගුණේ අතහැරලා ඇවිල්ලා මේ නික්මිලා ආපු ඝර වාසයෙන් නික්මිලා ආපු දේ දුකදවගේ දුක ගෙවන් කිරීම සඳහා දුක්ඛසන්තෝ කරෝ ඉව මේක නිතර මතක් වෙනවද නැත්නම් මේකට අනුව ජීවත් වෙනවද නැත්නම් මේකට සම්මා ආජීවයේ ගැළපීලාද තියෙන්නේ ඒ අරණ්‍ය හිටියා සිවුරු ඇඳගෙන හිටියත් අනගාරිකෝ හිටියත් උපාසකෝ හිටියත් කාමගුණ ගැන කල්පනා කරන්නේ අනිචිත්තක්ෂණ පැත්තක දාන්න ඒ චිත්තක්ෂණේ තමයි කාමභෝගී පංචකාමගුණී තමයි අභිරමණය කරන්නේ යම් චිත්තක්ෂණයක තමන් දැන් ඉන්නේ අරණ්‍යක බව දන්නවා ඒකට සතුටු වෙලා සමාදාන වෙනවනම් එයා පැහැදිලිවම කාමගුණ ප්‍රතික්ෂේප කරනවා. ඒ නිසා යම් වෙලාවක අරණ්‍ය වාසයේ අනුග්‍රහමණය කරන හැම වෙලාවකම එයා මුළු ලෝකෙම දාන දීපු කුසලයට ලැබෙනවා. දාන කුසලයේ ලොකුම කුසලයේ තමයි අපි හම්බ කරපු සියල්ලම මුළු ලෝකයට දීලා මේ කාටත් දෙන්න පුළුවන් කැලේකට වෙලා ඒක අභිරමණය කරනවා. අන්නේ අභිරමණය තුල නොතේරුණාට අපි දාන කුසලය සක්විති රජකෙනෙක් කියලා ලෝකේ දන් දුන්නා වගේ කුසලයක් මෙතන සිද්ධ වෙනවා. ඒ කවුරක්වත් ඇදී ගණන් ගන්නෑ. මොකද කුසල් කරනකොට මේ දාඩිය ගඳව දින්න එපායි. බෙර ගහන්න එපායි. ගෙජ්ජෙල්ලෙන්න එපායි. අලියවත් දින්න එපායි. හඳුන් කුරු සෝඳව දින්න එපායි. ඉතින් ඒව මොකක්වත්ම නැහැ. කැලේ අභිරමණය කරනකොට ඒ නිසා අමාරුයි සද්ධාන්තයෙකුට මේ වනය අභිරමණය කිරීම හරහා ලෝකේ ප්‍රතික්ෂේප කෙරුවයි කියලා කියන්නේ. ඒක හරි ලස්සන බුද්ධ ජානක චූල ශුන්‍යත සූත්‍රයේදී ආනන්ද සාරිසන් සඳහන් අපි ඉන්නේ දැන් පූර්වාරාමයේ. යම් කෙනෙක්ගේ පූර්වාරාමයේ ඉන්න බව දන්නා තාක්කල් ආනන්ද ඒ ඥානදරුවන් පිළිබඳ විශ්වාසයක් මතකයක්. ඇලියත් අලියත්තු පිළිබඳ රත්තරම් මිනිමුතු ගැන එමන්ශාරේ තියෙන වෙහෙස නැහැ.
ඒක ගැන කල්පනා කරලා ආතතිගත වෙන්න ඕනේ නැහැ. හැබැයි අර ආතතියක් තියෙනවා මේ අරණ්‍ය වාසයේ තියෙන දුෂ්කරතාව. අරණ්‍ය වාසයේ දුෂ්කරකම තියෙන හැබැයි මුළු ලෝකයක තියෙන ආතතිය සහ අසහනෙ නෑ. මේක දන්නවනම් එයා ලෝකයක් හා සම්බන්ධ ආතතියෙන් සහ අසහනෙන් ශුන්‍යයි. දැන් යාර තියෙනවනම් තියෙන අසහනයක් අරණ්‍ය වාසයේ පිළිබඳව. මේකට කියනවා අර ගොරෝසු ආතතිය සහ අසහනෙ වෙනුවට අරණ්‍ය කියන ආතතිය සහ අසහනය බදා ගන්න. අභිරමණය කරන්න. මේක ලස්සන නිසා නෙවෙයි. මම මහා කන්දක් කතා කරන්නේ. මෙහෙම ඉන්නකොට මේ මිනිස්සයා කයට හිත අරගෙන ලෝක සංඥාවත්, ගාම සංඥාවත්, අරණ්‍ය සංඥාවත් දෙකම අයින් කරලා කයට හිත ගත්තයි කියලා කියන්නේ එයාට දැන් තියෙනවා නම් තියෙන්නේ කයට සම්බන්ධ ආතතියස ආසහනය පමණයි. එයා දන්නේ නැත්නම් මේ පුංචි අඩේට වහඟු කරලා ලෝකයක් ආතතිය ආසහන, අරණ්‍යයක් ආතතිය ආසහන දුරු කෙරුවා කියලා එයාට මේ කයට හිත ගැනීම අගයක් ආඩම්බරයක් තේරෙන්නේ නැහැ. යම්කිසි කෙනෙක් මේ මගේ කයට හිත ගන්න පුළුවන් වුණා මේ කායනුපස්සනා මේක තමයි සතිය කියන්නේ මේක විශාල ජයග්‍රහණයක් කියලා. ඉන්න ඉරියව්වේ කයට හිත ගත්තනම් එයාට නොබෝ කලකින් මේ චින්තාමය ඥාන හරහා එහෙම නැත්නම් අන්වේ ඥාන හරහා තේරෙනවා කය කියන්නේ සුන්දර දෙයක් නෙවෙයි. නමුත් ඒක දන්න අසහනයක්. දන්න ආතතියක් ඒකට වාංගු වීම හරහා අභිරමණය කිරීම හරහා ප්‍රසාදයටපත් වීම හරහා ප්‍රමෝදයටපත් වීම හරහා ලෝකයක් අසහන මත නැති වුණා. අරණ්‍යයක් අසහන ආතති නැති වුණා. ඒ නිසා මේක සාපේක්ෂව සංතන්දනාත්මකෝ ශූන්‍යයි. ආතත්‍යයෙන් ශූන්‍යයි කියලා දැනගන්න එක තමයි අපි ඔය ඉස්සරහින් තියාගත්ත ගාථාවේ ධර්මචන්සේ සඳහන් කරන්නේ පංචකාම ගුණේ හිත්වා පීරූපේ මනෝරමේ. සද්ධාය කරා නික්කම්ම දුක්ඛසන්තෝ කරෝයිව. ඒ දුක විශාල ලෝකයක් හා සම්බන්ධ ආතත්‍ය සහ අසහනය, විශාල අරණ්‍යයක් හා සම්බන්ධ ආතත්‍ය සහ අසහනය කයට හිත ගැනීමෙන් සහ කයේ හිත අභිරමණය කිරීමෙන් දුක ගෙවම් කරනවා. මේ කියන්නේ නිවනින් 90% විතර ඉවරයි දැන්. ලබලා කවුද අනුමත කරන්නේ? කවුද දන්නේ මේ කයට හිත ගැනීම නිවනක් කියලා? ඒ කිසිම දැනක අටුවාව සඳහන් කරන්න අටුවාචාන දවසට පුළුවන් කමක් තිබිලා නැහැ. මොකද අටුවාචාන අටුවා පොත් කියලා තියෙන්නේ ජාමක පිටනවා බාල අවුරුදු 1000කට විතර පස්සේ. ඒගොල්ලන්ට ඕන වෙලා තියෙනවා මේ කය ගැන හිත කියලා හරියන්නේ නැහැ. ගමේ පන්සල ලොකෝට හැදුවොත් බුද්ධ ආගම තියෙනවා. පන්සලේ හැමදාම බෝධි පූජාව තිබ්බොත් බුද්ධ ආගම තියෙනවා. පාරට දිගට කාපට් දාලා තාර දාලා තියෙන බුද්ධ ආගම තියෙනවා. පන්සලේ හාමුදුරුවෝ ගමේ නිකායේ අධිකරණ සංගණායක වුණොත් අන්න නිදහස බුද්ධ ආගම තියෙනවා කියලා මේ දීපයක නිසා අවසානයේ අර මිනිස්යාට මේ ලබාගත් අත්භාවය, manussත් භාවය ඒකට සමාදන් වෙන එක අවජාන අවචාවට ලක් වෙලා තියෙනවා. ඉන් සම්භාවනාට බයයි. මොකද භාවනා කියන්නේ ඔය තරම් ගැඹුරු විතරක් අමාරු දෙයක් නෙවෙයි. මේක අමාරු වෙලා තියෙන ඉදිරිපත් කරලා තියෙන ස්වභාවය නිසා. නමුත් මම මේ බුදුරජාණන් වහන්සේ කියන මේ දුෂ්ක මේ නිවන් ගමන සැහැල්ලු කරන්න හදන කතාවක් නෙමෙයි කරන්නේ. මම මේ කරන්න හදන්නේ අපි මේ කොච්චරක් පටලවාගෙන තියෙනවද? මෙච්චර මේ ලස්සන මේ කය එහෙම නැත්නම් මේ ඉරියව්ව තම කය ගියාසී කියන කායගත සතිය මෙච්චර ඇසුරු කරන්න පුළුවන්කම තියදී ඒකට ව්‍යංගාර්ථයෙන් වෛර කරලා ආනාපාන පිණුන්නේ ආශ්වාසය පිණු ප්‍රශ්වාසය පිණුන්නේ මට ආනාපාන භාවනාදී ආශ්වාසයේ මුල පේන්නේ නැණි මැද පේන්නේ නැණි අග පේන්නේ නැණි කියලා මේ නිකන් හම්බෙච්ච හරකය අං බලන්න උත්සාහ කරනවා. මේ ඉඳගෙන ඉන්න බව දන්නවා කියන එක දන්නවනේ. හිත ආනන්ද මේ රාහුල පුංචාමඳුරු සාරිපුත්‍ර ස්වාමීන් වහන්සේ අව탁සිරු කළා නැහැ. නිතරෝමේ අව탁සිරු නොකරපු ගතිය තියෙන තාකල් උන්වහන්සේට බුදුහාමුදුරන්ගෙත් බුද්ධ ගෞරවයේ ශ්‍රද්ධාවෙ හිටිනවා, ගුරු ගෞරවයත් හිටිනවා. එතකොට යාට සතුටු වෙන්න පුළුවන්. ඒක පැවතින තාකල් මගේ මහානකම වැඩෙනවා. ඒක පවතින තාකල් මගේ කම තහන වැඩෙනවා. ඒක පවතින තාකල් තා දුක්ඛසන්ත කරෝ ඉව දුක ඉව අවසන් කිරීමේ කටයුත්ත මම සැදී පැහැදී සිටගෙන ඉන්නවා කියලා. ඒ නිසා ඉන්න ඉරියව්වේ මේ අරපත් වල ගියාට පස්සේ ඒත් ප්‍රශ්න ඔක්කොම අහලුණාට පස්සේ ඒක නෝන මාත් එක්ක තාමත් බැගෑපත්තල දුර ඉඳලා මං ආයෙත් ආයෙත් මට ප්‍රශ්නයක් අහන්න ඕනකෝ ඉතින් ඇහුවා. ඇහුවාම කියන්නේ මොකද්ද?
මට එච්චරම මතක නැහැ මම ඉඳගෙන ඉන්නකොට ආනාපානෙ පේනවා හැබැයි ප්‍රස්වාසය අග පේන්නේ නැහැ එහෙනම් දැන් ආශ්වාසය වල ප්‍රස්වාසය නැත් ආශ්වාසය ප්‍රකට නැහැ මොකක් කරගිය ඉතින් මම අවයි ආශ්වාස ප්‍රස්වාස දෙකේම අංග ප්‍රත්‍යංග නොපේනට ඉඳගෙන ඉන්න බව තේරෙනවාද කියලා ඔව් මම කොහේද එක පැය දිගම ඉන්න වෙලාවේදී පැයම ඉඳගෙන ඉන්න බව දන්නවා ඔකට තමයි rahat වෙනවා කියලා කියන්නේ අනේ සංජ මම නම් rahat නැහැ කිව්වක පාරට මොකද හරි බයයි මේ චිත්තක්ෂණයකටවත් නිවන කියන එක අත්දකින්න පුළුවන් දෙයක් කියලා වයන්න බයයි. ඒක පේනවා මරණයන් මැත්තේ එහා ලෝකේ තියෙන්නේ දැන් තියෙන්නේ පාරමිතා පුරණක විතරයි. මම කිව්වේ ඕගොල්ලෝ පිළිගත්ත නැතුව වෙනම දෙයක්. තමයි වාඩි වෙලා ඉන්න වෙලාවේ. ඒ වාඩි වෙලා ඉන්න පැයේම හිතවිලි ආවත්, වේදනාවත්, සාද්ද දැනුණත්, අනබනි මුලම දවෙන් නොදැනුණත් මම මේ ඇවිදිනවා නෙවෙයි ඉඳගෙන ඉන්නවා කියලා දන්නවනම් ඒක රහතන් වහන්සේ නමකට විසක වෙන කාට ඔක්කොරන්න බෑ. ඔච්චරයි තියෙන්නේ කියලා. පුදුම අපහසුකකටපත් උනා මුළු සභාවත්. ඒ අහපු නොනත් මේ නිවන කියන එක මේ ජීවිතයේ සාපේක්ෂව අත්දකින්න පුළුවන් එකක් කිව්වට පස්සේ. මේ තරම් බයෙන් මේක ඇත්තල තියෙන්නේ මොකන්නේ නිවනට ද්වේෂ කරනවා. ඒකට කියන්නේ fear of freedom කියලා. නිදහස එනකොට නිදහසට බයයි. අපි කවුරු හරි දන්න කියන එකක් ලං කරගන්න. ඒ fear of freedom කියන එක මානව මනසේ ඉතාමත්ම ගැඹුරට තියෙන එකක්. ඒක එරික් ෆ්‍රොම් කියන මහත්තයා පොතක්ම ලියලා තිනවා. මනුෂ්‍යකට නිදහස දුන්නොත් වහකාල මැරෙනවා. ඔය කරදර තියෙන තාක් කල් තමයි නිදහස ඉල්ලන්නේ. නිදහස දුන්නට පස්සේ ඌ නිකන් මරන්න ඉන්න මිනිස්සු කඳුළු කාමරේට දාලා නිකන් හිටපි කියලා දවස් හත දුන්නට පස්සේ ඌ මැරෙනවා. අය මරන්න ඕනේ නැහැ. නිදහස දුන්නොත් කාට හරි උඹට මොනවාක්වත්ම හිතෙන්නලා කරන්න ඕනේ නැහැ. එක පැයක් හිටපන්. වහකාලා දෙන්න නැත්තම් පුදුමයි. මට ටෙලිෆෝන් කෝල් එකක් කරන්න දෙන්න. ගෙදරක වයිෆ් කිය මොකද වයිෆ් කිය බඩේ අමාරුවක් තිබ්බා. ඒක පොඩ්ඩක් බලුවේ නැත්තම් මට වීක වෙන්නේ නැහැ කියලා. එගෙන අර බඩේ එකක් කොම නැත්තම් ඌට ඉන්න බෑ. ඌරු හදන්න බෑන හොඳට පිංගඟටෝල් දාපු ගේක දාලා උන්ට ලෙඩක් හැදෙනවා රත් වුණතාවය කියලා. කක්ක ටික කාපු කොම ටක් ගාලා දානිපේ. මේ තන්නේතර සිමෙන්ති දාව පොළවේ ඌර ජීන ඌර හදන්න බෑ. ඌට වෙනම ලොකු බක්කියක් හදලා ඒකට පස් ගෝණ දෙක තුනක් ගෙනත් දාම ඌ අරගේ බස් කාලා ගහනවා. අර ජරාල් කෑවට පස්සේ බොක්ක හරියනවා. මගෙත් තියෙනවා කාලයක් ඒ දවස්වල මට මේ සයිවර් බඩ කඩේ කර කියලා කෑවේ නැත්තම් කාලයකට සැරයක් නිකන් උඩ වගේ. ඌ කොහෙන් කෑවත් ඉඳපු ගාන් කියලා සයිවර් කඩේ කාවම දවස් හත තුමාණයක් දැ බඩේ ලියනවා. එතකොට ගෙදර ඇවිල්ලා බැනුම් අහනවා කිලෝරක් නැතුව අනලක්කයි. අපේ නිකමට හරි ගිහිල්ලා කාලා එන්න ඕනේ. ඒ වගේ ඌරු ගතියක් තියෙනවා අපේ. කෙලස් ටිකක් නැත්තම් මේ ජීවිතය ගත ගන්න බෑ. නිසා කාටට දෙන්නේ තියෙන ලොකුම දඩුව තමයි හරි උඹට දෙනවා සුමානයක්. කතා කරන්න නැතිව මුකුත් නැව භාවනා කරපන් කියලා දෙන්න පිස්සු හැදුන් නැත්තම් පුදුමයි. ඒ තරම් අපි මේ විවේකයට බයයි. අපි හදාගෙන තියෙන ඔක්කොගෙන් බලන්න විවිධ රූප බලන්න විවිධ ශබ්ද අහන්න ගන්ධ රස පහසෙන් නලවන්න හදාගෙන ඉන්න එක අපි කියනවා භවන කියලා. අරණ්‍ය වනසේනාසයට ගිහිල්ලා මොනවාක්වත් නැතුව දන්න කිනව කිසිම දෙයක් නැතුව ඉන්න කියන්නේ කාන්තාරක මැද දන්න කින කිසිම දෙයක් නැතුව ඉන්න කියන්නේ මහමෝදක් මැද දන්න කින කිසිම දෙයක් නැතුව ඉන්න කියන්නේ දිශා මාරු වෙනවා කියලා එකක් කරනවා උතුර දකුණ දන්නේ දවල් රැ දන්නේ කරකොල ඇතරියවා ඒ තමයි ජීවිතේකට රැඳෙන භයානකම දේ වැලි කතරක තනි වෙන්න ඕන මහමෝදේ ගොඩගුණක් පේන්නේ නැති තැනක තනි වෙන්න ඕන හත් දවසකින් යත් එළියට එන්න බැරි හත් දකැලේක තනි වෙන්න ඕනේ අන්න එදාට පේනවා මනුස්සයාට ඒ වටේ කක්ක ටික නැත්තම්, දන්න සංඥා ටික නැත්තම් එහෙනම් ජීවිතයක් නැහැ. ඒක රැකගන්න තමයි අපි මේ භාවනා කරනකොට ඒ සංඥාවල් තියාගන්න තමයි හදන්නේ. නමුත් ඒ සංඥා අඩු වීමේ ප්‍රවණතාවයක් උදාහරණ කියන්නේ ගමක සංඥා නැහැ, අරණ්‍ය සංඥාවක් තියෙනවා. අරණ්‍ය සංඥාව නැහැ, ඉරියාවේ සංඥාවක් තියෙනවා. අය ඉරියාවේ සංඥාව නැහැ, ධාතු අතරින් එකක සංඥාවක් තියෙනවා. වායෝ පොට්ටබ්බ ධාතු. ඊට පස්සේ ඒකත් ගෙවම් කරනවා, එමීට ගෙවම් කරන ක්‍රමයක්. ඉතින් ඒසාර හැඟුම්බරව කියනවනම් ආචාර ධර්ම පැත්තෙන් කියනවනම් සමාජ ධර්ම පැත්තෙන් කියනවනම් උපාධ්‍යයන් වංශෙත් එක්ක ඇසුර ගෞරවණීය මට්ටමක තියෙනවා. උනාචි උගා වැඩ තියෙන කෙනෙක් උඹට උරතල් කරගෙන ඉන්න වෙලාවක් නැතුව ඇති. උඹ අවුරුදු 7ක කුමාරයෙක් උඹට උරතලේ ඕනේ. නමුත් ඒ උනාංශයට වෙලා නැහැ. ඒ තියෙද්දි උඹ මේ අභින්න පච්චවෙක් අභින්න මේ සංවාසයේ නිසා ළඟ නිතර ඉන්නවයි කියන ගැතිය නිසා හෝ ඒ උണ്ട ලෝක රාජකාරී කටයුතු කරක් කරනවා කියන නිසා හෝ ඒ කිනා පිළිබඳව අවජානනයක් ඇති වෙලා තියෙනවා කියලා අහන්නේ මේ බුදුහාමුදුරුව ඇත්තටම මට දෙනවා රාහුල කුමාරයෙන් අහන්න අයිතියක් තියෙනවා අපෙන් අහනවට වැඩිය. මොකද අපි ළඟත් ඒක තියෙනවා අහන්න කැතයි.
හැම කෙනෙක්ම ගුරුවරයාට වෛර කරනවා. කොච්චරද කියනවනම් හැම දරුවෙක්ම තමන්ගේ දෙමව්පියන්ට වෛර කරනවා. දැන් මෙතන වෙන්නේ shift එක මොකක්ද දන්නවද? දෙමව්පියන්ට වෛර කර හිතුව එක ගුරුවරයාට වෛර කරන්න පටන් ගන්න එක තමයි පැවිදි වෙනවා කියන්නේ. දෙමව්පියෙකුට අකමැති. ඊයේ මේ ගුරුවරයා අමතක කරලා වෙන ගුරුවරලකට යනවට මේ ගුරුවරයාත් කැමති. මොකද ගුරුවරයාටත් උනේ වෛරේ. මේ ලෝකේ දුවන විසම චක්‍රේ පොඩ්ඩක් බලන්න. අපි ගුරුවරයෙක් ළඟට යනවයි කියලා කියන්නේ දැන් අපි කියන්නේ අම්මයි තාගෙත්තෙක්ගේ ප්‍රේමය ලබන කෙල්ලේ කුල්ලෙක්ගේ ප්‍රේමය වෙනුවෙන් අම්මල දාත්තලා පොල්ලක් දානකොට අම්මල දාත්තට වෛර කරනවනේ. මගේ ප්‍රේමේ අම්මා මානෙන් උදුම්මා නැතු ආදෝ වෛර කළේ. ඒක යහන අම්මගෙන් මේ අම්මෙන් අහන උඹ අම්මේ උඹ කවදා ප්‍රේම කළා නැද්ද කියලා. දැන් මේ අලුතාවු ප්‍රේම මේ බල්ල බහැදියා ඇතුළේ තියෙන ප්‍රේමේ කොච්චරද කියන එකට තියෙන එකම බාධාව තමයි අම්මයි තාත්තා. ඒතකොට අම්මට තාත්තට වෛර කරනවා කියන එක ප්‍රේම ලෝකයේ ස්වභාවික අංගයක්. ඊට පස්සේ දැන් මේ ප්‍රේම කරනකන් බල්ල බැඳ දවසින්ල ඌට වෛර කරනවා. ඊට පස්සේ දික්කසාදෙකට මහන්සි වෙනවා. එච අල්ලපු ගෙදර කාට වෛර ප්‍රේම කරනවා. මේකම තමයි පැවිදි ජීවිතේ එනකන් පැවිදි වෙනකන් ගෙදර ගෑන්ටයි අම්මලා තාත්තට බැන බැන ඉන්නවා. මුන් නිසා තමයි මට පැවිදි වෙන්න නැත්තේ. කොක්ක මුන් තමයි කණ්ඩ දෙන්නේ, බොණ්ඩ දෙන්නේ, අභින සංවාසය දෙන්නේ. ඔක්කොම ටික කරන්නේ අම්මයි තාත්තා උන්ට වෛර කරනවා. වෛර කරලා ඉවරලා ඊට පස්සේ ඒ වෛරය ගුරුවරයාට මාරු කරනවා පැවිදි වෙනවා. ඉදා ඉල්ලලා ගුරුවරයාට වෛර කරනවා. කවුරු හරි දන්නේ නැත්නම් ඕක හදන්න එපා ගෝලියෝ. ඔය දැමුණු මේ කවුදර මේ තේම්ස් පුඩිසියාරේ ආමතුරුංගේ එක දවසක් කියලාදී හොඳ ආමතුරු මේ නැගදී නඩුවට පැටලිලා දැන් එළියට අවිල්ල ඉන්නවලු ආයසර මං කකුල් දෙක මෙරික මෙරික හිටියා ඊට පස්සේ කවද අම්මජී ආමතුරුන්ට මගේ කකුල් මෙරික මෙරික ඉන්න වෙලාවක් නැහැ ගිහිල්ලා වැඩක් කරගන්න හරියට බිසි මං කො නැහැ ඉතින් යාළු වෙන්න තියෙන එකම ක්‍රමේනේ කියලා ඊට පස්සේ මං භාවනා කරන්න නැති කියලා අනේ බන්දිලාට පිස්සු කතා කරනවා අපි මොන භාවනා කරනවද හරි වවංකයි ආමතුරු ඊට පස්සේ කියනවා අපේ ලොකු ආමතුරු තාම ජීවත් වෙනවා. තාම ලිල්ලකට ගිහිල්ලා සිවුරු පැටියෙන් වතු බාල්දිය අරගෙන ඇල්ලතුර නානෝ මිසක්කා. කිසිම ගෝලයේ කිසිම උපස්ථානයක් බලාපොරොත්තු වෙන්නේ නැහැ. තවදා සර්ප දෙයක් පාවිච්චි කරන්නේ. තුන් සිවුරු විතරයි. මට පුදුම හිතෙනවා මං අද මෙතන ධම්මජීව හාමුදුරුව දකින්න ලන්ඩන් ආවේ උන්වහන්සේත් එක්ක හිටපු නිසා. මං කියන්නේ ධම්මජීව හාමුදුරුව මට වෙලා තියෙන දේ. මගේ ළඟ පැවිදි වෙන හැම ගෝලයාම ඉස්සල්ලාම අහන්නේ කවදද මට પાස්පෝට් එකක් කරන් දෙන්නේ කියලා. එදැයි ලන්ඩන් ලොකු අමාරු ගන්න පැවිදිලා ඉන්නේ. කවදද මම ලන්ඩන් නරයන්නේ. ඒ නිසා මම හරකුන්ගේ අංගානට පැවිදි කර මයිල් ගානට ගෝලය හැදුවට අංගානටවත් ඉතුරු වෙන්නේ නැහැ කියලා කවුරක්. මොකද මගේ ගුරු අමාරුගේ මන් දැක්කේ අහිංසකකම කවදාකවත් උපස්ථානයක් බලාපොරොත්තු වෙන තමන්ගේ වැඩ කටයුතු කරන මම ඇවිල්ලා දැන් ලන්ඩන් සංඝ නායක වුණා. සංගනායක වුණාට පස්සේ මයිලඟ පැවිදිට එන්න සෙනඟක් එනවා දැන්. එන්නේ මොකටද? කවදද પાස්පෝර්ට් එක ගන්නද? කවදද ලන්ඩන් විහාරයට අරගෙන ගිහිල්ලා තේම්ස් බුටි විහාරේ මට උගන්වන්නේ. ඉතින් එතකොට මම දන්නවයි කිව්වා මයිලඟට එන්නේ මොනව බලාපොරොත්තුද කියලා. පුදුමාකාර බලාපොරොත්තු සුන්වීමක් තියෙන්නේ. මයිල් ගානට පැවිදි කරාට අංගානරත් ඉතුරු වෙන්නේ නැහැ කිව්වා. ඒ වගේම ධම්මජිවහමතුරගේ මෙහි ඇවිදිනවනේ ඔය පතංගේ බණව ගන්නට වන්න කරලා යන්නේ කිව්වා ස්ථාන. අපි භාවනාව දන්නවා අපි ඉංග්‍රීසි දන්නවා අපි අරණ්‍ය වාසී අපි සිංහලත් දන්නවා අපිට බණ කියන්නත් පුළුවන් අපිට කමඨාන් සුද්ධ කරන්න පුළුවන් කියලා පන්සලේ ඉන්න හාමුදුරන්ට පුළුවන් තරම් කක්කා දාලා යනවා ඊට පස්සේ ගිය දවස් ඉන්න දායක සභාව දෙකට බෙදලා ඉතින් අර ගිය හාමුදුරුවෝ ගෙන්නලා දෙන්න ඔබ හන්දේ ඉංග්‍රීසිත් බෑ කමඨාන් දෙන්නත් බෑ සිංහලත් බෑ බණ කියන්නත් බෑ පල්ලිත් අත ගන්නවා කියලා අපිට බයිනවා ඒ නිසා මම මේ ධම්මජීව හාමුදුරුවන්ට කැමතිත් නෑ කියලා ඉච්චර නාවුත් අර ඉන්න කට්ටිය ඔක්කොම අර පිටින් එන කුඹලාව දිහානේ බලන්න. ඉන්න ආමතුරු ගණන් ගන්නෑ. මේ මේ ශාසනේ සත්‍ය ධර්ම. මේකම තමයි මේ ඉන්න ඉරියව්වට අකමැති වෙනවා. يعني නිතර පේනවා. නිතර තියෙනවා. කවදාකවත් හිතන්නේ ඒක නිවන් මාර්ගය කියලා. ඒ වෙනුවට ඉතන නෑ නෑ මේ මොකක් හරි අලුත් කර්මස්ථානයක් කියලා එකක් තියෙනවා. ඒකට ගිය ගමන් ඔන්න උඩ නගිනවා. ඉනේ මගේ කෝ විහිල්ලා පුරයක් තියෙනවා තැනක් තියෙනවා ඒකේ ලකුණක්වත් නැහැ මේ දන්න සාඩිය ගඳ ගන්න සාදීදෙම නේ තාම තියෙන්නේ මේක පොඩ්ඩක් තේරුම් ගන්න
බුදුජානසෙ ඍවණ දෙනවයි කියලා මොනම දෙයක්වත් පිටින් අපට දෙන්නේ නැහැ. මේ ලැබිලා තියෙන දේවදීහාම වෙනස් විදියට බලන්න කතා කරනවා. ඒකට මේකේ තියෙන වටිනා දේ තමයි අපි යම් කිසි තැනක දන්නවනම්, ඒ කියන්නේ අපි ආස්වාසිය දන්නවනම් ඒ ප්‍රස්වාසිය නෙවෙයි කියලා තේරුම් ගන්න එක තමයි යෝගේ තියෙන සාපේක්ෂතාවය කියලා කියන්නේ. ඉඳගෙන ඉන්නේ කොහොමද කියලා අහුවාම ඉඳගෙන ඉන්නේ නැති අපිට කියන්න බෑ. ඇවිදිනකොට මට මෙහෙමයි වැටෙන්නේ, දැන් ඇවිදිනව නෙවෙයි. මොකද ඇවිදිනකොට මම කකුල් දෙකට බර වැටෙන්නේ, දැන් ඉඳගෙන ඉන්නකොට කකුල් දෙකට බර වැටෙන්නේ නැහැ. එහෙම කිව්වනම් ඒ ප්‍රශ්නේ ඒ උත්තරේ කවුරක්වත් විරුද්ධ වෙන්නේ නැහැ. නමුත් අපි තමයි ඉඳගෙන ඉන්නකොට උඩ යනවා වැටෙයි. ආලෝකයක් වැටෙයි. නෑ මොකක්වත් නැහැ. ඉතින් චෝදනා ස්වරූපේ කතා කරන්නේ. මේ දන්න සාමාන්‍ය බුද්ධිය කියන්නේ නම් ඉඳගෙන ඉන්නකොට මම දන්නව ඇවිදිනව නෙවෙයි කියලා. මොකද ඇවිදිනකොට මට කකුල් කොටු එනගෙන යන්නේ. ඉඳගෙන ඉන්නකොට මෙහෙමයි කියලා. මේ කාරණාවයි මේ විසරදත්වය කියන්නේ කියලා. මේ කාරණාව මේ සාපේක්ෂකත්වය කියලා කියන්නේ කියලා. මේ කාරණාව දැනගත්ත අපේ උපේලා තියෙන එකක් කියලා. තියෙන්නේ මේක කියාගන්න බැරි එකයි කියන ප්‍රශ්නේ අපි තේරුම් ගත්තා නම් අපිට තියෙන්නේ මේ ඇතුලේ ඉන්න මේ මමයා. එහෙම නැත්නම් පැත්ත වෙන පැත්තකින් කියමු. අපි ළඟ ඇතුලේ තියෙන මේ මනුස්සකම මතුවෙන්න දෙන්නේ නැතුව මේ කොයිද ඔළුවට දාපු මේ මම ආයනයක් මේ මාන්නයක් මේ තෘෂ්ණාවක් ඉදිරිපත් කරගෙන කවදාවත් ළඟා වෙන්න බැරි එකට මේ මම මේ හදාන යන ගමන මේ චක්කා ඇතුළේ තියෙන හුදු මානව ගතිය අපේ මතු කෙරුවා නම් ඒ මනුෂයා දුක්ඛසන්ත කරෝයිව දැන් දැම්ම දුක අන්ත කෙලවර කරනවා කියන්නේ සාපේක්ෂ දුක්කට කෙලවර කරනවා ඒක සමාදන් වෙන්නේ නැතුව ওই කියන මාර්ගඵලයක් හෝ නිවනක් කණ්ඩ බෑ මොකද දෘෂ්ටි කෝණය වැරදි මිච්ඡා දිට්ඨි එතනම දික්ටි චුකම්ම කියලා කියන්නේ මේ තමන් ඉස්සරහින් තියාගත්ත කර්මස්ථානයේ හැපිතාක් දොරට ඇසුරු කරන්න දැනගන්න ඕනේ ඒක අමාරු. මොකද කය කියන්නේ සැපක් නෙවෙයි. හැබැයි ලෝකයක් දුක් කරදරවලට වැඩිය ගණක් දුක් කරදරවලට වැඩිය අරණ්‍යයක් දුක් කරදරවලට වැඩිය කය දුක් කරදර ටික ප්‍රමාණ කළ හැකි. අන්නේ ටික හෙලි කරලා කියන්න පුළුවන් නම් අහගෙන ඉන්න කෙනාට තේරෙනවා මේ මිනිස්සු සාපේක්ෂව දුක ගෙවන් කිරීම දන්න. දුක්ඛසන්ත කරෝයිව. ඊට පස්සේ තියෙන ගමනක් කය දිග ඇතුළට යන. ඒකට මම හිතන්නේ අපි ටික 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 සූත්‍ර දිගේ ඉස්සරහට යනවා. ඒ නිසා හොඳට මතක තියාගන්න අපිට මේ දේ සඳහා ඒ ඔයි කියන කාරණාව තේරුම් ගත්තොත් අවශ්‍ය කරන සම්පූර්ණ පරිශනාකාරී ලැබිලා තියෙනවා. සියලු දැනුම තියෙනවා. නමුත් අපි ළඟ තියෙන්නේ සංනිවේදන ප්‍රශ්නය. මේ පේන දේ පේන හැටියට දකින්න කියන්න බෑ. අපේ චින මති මතාන්තර නිසා නම් සර්වඥාන්සි දන්න එක සර්වඥාන්සික ප්‍රශ්නයක් කියලා. උන්වහන්සේ අපිට නානා විදිහට අපිට බහතෝරලා දෙනවා. කොහොමද මේක හෙලි කරන්නේ කියලා. ඉතින් මේ සංසිද්ධියේ සාමාන්‍ය කෙනෙකුට සමාජාර්ථය ගන්න පුළුවන් ආචාර ධර්ම පැත්ත. ගැඹුරෙන් බන්න විපස්සනා කරන කෙනෙකුට තමයි මේ මූල කර්මස්ථානයේ ඇසුරු කිරීමේ තියෙන ආරම්භයේදී තියෙන වටිනාකම තේරුම් ගන්න පුළුවන්. ඒ තේරුම් ගැනීම හරහා මේ නිවේ නිවන මෙන්න මේ විදිහට එක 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 ගලවගෙන යන ගමන තේරෙන්න පටන් ගන්නවා මේ වගේ තට්ටු හතරක් විතර ගලවනකොට. ඒ නිසා ඒක ක්‍රමයෙන් සිද්ධ වෙනවා නම් ඒකට බාධා කරන්නේ නැතුව එකෙච්චරම ප්‍රිය ලැබෙන සුඛදායි ගමනක් නෙවෙයි. නමුත් මේ කටයුත්ත සිද්ධ වෙනකොට තමයි තමයි ඉස්සලම තේරෙන්නේ. අන්න ඒක තේරෙන්න අවශ්‍ය කරන ආ වූ පෙරදක්ම එනත් අපි කියන ලෑස්තිලා යන ගමන නැත්නම් ඒකට අදිමුඛය කියලා කියන අන්න ඒ පිරිසාද දවසේ ධර්ම දේශනාවත් හේතු වාසනා වේවා කියන ප්‍රාර්ථනාවයි. මේ ධර්ම දේශනාව මෙතනින් නැවත කරමු. සිළු දිනාට සනසි මුදා වේවා කියලා ප්‍රාර්ථනා කරමු. දැන් අපි පොඩි පරණ චාරිත්‍රාක් තියෙනවා මේ බ්‍රහස්පන්ද ධර්ම දේන ඉගුණාම පොඩ්ඩක් වෙලා අපි ඒ ආසනෙ ඉඳගෙන පොඩි ධර්ම සාකච්ඡාවකට වෙලා ගන්නවා කාට හරි මත ප්‍රකාශ කරන්න ප්‍රශ්න කරන්න කියන දෙයක් තියෙනවා නම් ඊට පස්සේ අපි තවතා තාති කාතා සජ්ජහන කළ සචිවාරය සමත් මේ කාට හරි මේ විදි මේ අවස්ථාවේ කිවි යුතු කළ යුතුමක් තියෙනවා නම් ධර්ම සාකච්ඡාවක නාමයේ ඉදිරිපත් කරන්නයි කියලා මම ආරාධනා කරනවා නැත්නම් අපි යනවා දිවියන් පින්දී මාදී කටයුතු කරලා දේතනා තවන සචිවාරය සමත් කරනවා. අරමුණක් දිහා බලනකොට ඒ අරමුණයි අරමුණ ග්‍රහණය කරගන්න කෙනයි කියලා දිනුත් ප්‍රකට වෙනවා සයින්නවා. ඒකකොට ඒ අරමුණ ගැන දැනුම එනකොට ඒ අරමුණේ අරමුණට ඒ අරමුණ ගැන එතකොට අරමුණ ඒ දැනුම ආපු අරමුණ හොයාගන්න ඇත්තේ නැහැ. එතකොට ඒකට අරමුණ හොයාගන්න යනවා කියන එක එක මායාවක් තසයි නැසෙති. අරමුණ ගැන දැනුම එනකොට අරමුණ දැන කියන්නේ
දැනගන්න දී දැනගන්න කෙනෙකු ඉතුරු වෙනකොට ඒක මනෝ මට්ටම. එතකොට ඒ දැනුව ආපු අරමුණ අහලකවත් නෑ. කිසල කිව්වනේ අරමුණ සහ තමන් බලන කෙනා වෙන් කරගන්නකොට දෙකක් වෙනවයි කියන්නේ. ඒ තු දෙකක් තියෙනවනේ. දැන් කියනවා අරමුණ දිහා බලනකොට අරමුණ තුනි වෙලා නැතිලා යනවා. එහෙනම් ඔය කියන ප්‍රකාශය මම කියන එක එකමද කියවෙන්නේ? ඒක නෙවෙයි අපිට එන නෑ නෑ මම කියන එක හරිද කියලා මම අහන්නේ. ඔය කියපු එකමද මම කිව්වේ නැත්නම් මම පැටලවගන්න. මම කියන්නේ ස්වභාවික කාරණාවක් ඒ කියන්නේ අරමුණෙන් දැනුමක් අපි ගන්නවනේ. ඒ දැනුම එන්න හේතු වෙච්ච අරමුණ එතකොට අහලකවත් නෑ. එතකොට ඒ දැනුම ඒ අරමුණද මේ අරමුණ හොයන්නේ නැහැ ඒක මායාවක්ද කියලා. හරි ඒකට අපි අවස්ථා දෙකම ඉස්සලා අරමුණක් තියෙනවා. බලනකොට අරමුණක් නෑ. එතන මම කියන එක බලන එකනේ විපස්සනා කරනවා කියන්නේ. විපස්සනා නොකිරුවොත් අරමුණක් තියෙනවා. විපස්සනා කරලා බලුවොත් ඒ අරමුණම නැහැ කියලා යාම මේ සාධනීයකරණය කරනවා. එතකොට මේකට ප්‍රතිපදාව කියනවා. ඉන්සා සස්සතෝ විය ඛාතති පස්සතෝ විනති කිංචන. බැලුවොත් ඇත්තාසේ පේනවා. මේ සාමාන්‍ය විදිහට ඇත්තාසේ වෙන බැලුවොත් නැහැ. පස්සතෝ විය ඛාදති බැලු බැලමට මේනේ පවතින දෙයක් තියෙනවා කියලා. පස්සතෝ නැති කිංචන. මේක දකන්න බැරි එක තමයි මේ මේ කියන්නේ fear of freedom කියන්නේ. මේක දකපු නැති කෙනෙක් මේ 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 පරිශදේ නැහැ. කිසි කෙනෙක් මේක විශ්වාස කරන්නේ නැහැ. තීන දේ පේනවා, පේන දේ තියෙනවා කියන මුලාවනේ අපි ඉන්නේ. බුදුදහමේ කියනවා තීන දේ නැහැ. මෙතන නැති දෙයක් තියෙනවා. කියන්න බැරි නිවනක් කියන එකක් තියෙනවා. ඒක අල්ලලා බෙන්න්න බෑ. කහ පාට රතු පාට ගන්න නෙවෙයි. ඉන්සා අපි මුළු ලෝකයේ අද පොඩි දරුවෙකුට උගන්වන මේ පචේ දරුවන්ට උගන්වන පචේ ඇති දේ තියෙනවා තියෙන දේ පේනවායි කියන පචේ මතද භෞතික විද්‍යාව යන්නේ. ඉතින් ඒක අපි ඒක නෙවෙයි ප්‍රകൃතිය අපි. මොනම දෙයක් හරි බලුවොත් ඒක නෑ කියන එකයි ප්‍රകൃතිය. විරුගෝදී හබනන මිනිගුවක් කියලා යමක් නෑ. හීනක් දිහා බලවට හීනේ කියලා කියන්නේ ඕකට විද්‍යාගාර ඕනේ නෑනේ. ඒක කවුරුත් දන්න දෙයක්. ඒක මකන්නනේ මේ විද්‍යාගාර හදලා ඉවරලා මේ ඝනය ද්‍රව වායු තාප අනම්මනම් කියලා මේ පොඩි කාට දාන කුණු හරිබේ මකන්න කොච්චර තමයි මැක්වට පස්සේ තුර වෙන්නේ උගේ පෞරුෂත්වයේ ගියා ඩිග්‍රිය ගියා උගේ තියෙන තණ්හාන්තර ගියයි කියලානේ. ඊට අරමුණ වෙනස් වෙන එක පේන උට පේන හැබැයි ප්‍රතික්‍රියප කරනවා මොකද ප්‍රතික්‍රියප කරොත් උගේ ඩිග්‍රිය යනවානේ උගේ ඩෙන්ටිටි එක යනවානේ. ඒකට බය මේ ඩෙන්ටිටි එක අම්ම තත්ත දීපේක උළුවට දාන කුණු හරිබේ හැබැයි කියලා නෙවෙයි දාන්නේ අධ්‍යාපන දෙපාර්තමේන්තුව වගේ කියන්නේ මේක මුදුකාලෙත් උග උනා අධ්‍යාපන දෙපාර්තමේන්තුව තිබුණා ඒ කාලේ. උනා. ඒක තමයි සංස්කෘතිය කියන්නේ. ඒක තමයි සදාචාරය කියන්නේ. මේ සදාචාරයෙන් අපි උඩට දාලා තියෙන දේ මකන්න සදාචාරයේ වගේ කියන්නේ අපිව ගහණය කරගෙන මීහරකෙක් වගේ පොටෝ එකේ තියෙන ඉස්සරහේ නාශන උදාගත්ත මීහරකෙක් වගේ අපි අරගෙන ඒකල කියනවා සදාචාර සම්බන්ධනොත් උඹට ඩිග්‍රියක් දෙනවා. සදාචාර සම්බන්ධනොත් අගමැතිකමක් දෙනවා. සදාචාර සම්බන්ධ ඉතින් අපිට අන්දර විශ්වාසණං අතාදමයි අපිත් අතක් දාලා ඉන්නවා ඉතින්. ගම්බේ නැණි මේක අන්තිම මකන්න ගිය දවසේ තියෙනවා මොකද්ද මේ කරගෙන ඒක නිසා කාට කියනකොට කරනකොට පරිස්සම් වෙලා කතා කරනවා උගන්වනකොට උගන්වන්න නැත්නම් ගෙරිම අකුසල කර්මයක් සිද්ධ වෙනවා උගන්වන්න කියලා මේක තියෙනවා කියලා කියන්න ගියාම මම මේ දක්ෂ ගුරුවරයෙක් කියලා කියනව නෙවෙයි ඉදා සුබෝධාරාමයට යනකොට සංවිධාන සත්‍ය දුර්ලභම වගේක් තිබුණා මම පටන් ගන්නකොටම කිව්වා දවල්ට දාණේ අරගෙන ඒ දවස් ටිකක් මට ඇවිස්සෙන දවසක් තද වෙන දවසක් කියලා. ගුරු මහාමුරු කෙනෙක් හම්බුණා ඌත් එක්කත් ගැටුණා. පොඩි තරණ ලස්සන හම්බුනේ. ඊයනකොට උඩ මයික් එක අරගෙන එකේ කවි ධර්ම පාඩමක් කරනවා අර වණ මඩුවේ දැන්. මං කට්ටියෙන් අහුව මේ කවුද කියලා දැන්නේ සෝනගේ ගියා. දැන් අහුව මහත්තේ ප්‍රශ්නයක් අහුව මහත්තේ. කට්ටිය දාණේ අරගෙන ආවට පස්සේ මයික් යන කියන දැන් බලන්න මෙහෙම අත ගන්නකොට මෙහෙම කරනකොට ඒකේ තියෙන්නේ ගණ සංඥා මේකේ රූප කලාප අටම තියෙනවා දැන් මේක දිග අරපුවාම ඒක විසුතුරු කර බලනවා දැන් මූ දෙනවා පැලෙන්න අභිධර්මයි මට මේ දැන් අහුතට නැහැ මොකද අම්චර කවුද මයික් එක ගන්න කිව්වේ මගේ කඩේට ඇවිල්ලා බිස්නස් කරන්න එන්න එපා බහිනවා එළියට මේ සංසම් මේ පරමාර්ථය ධර්ම කියලා දෙන්නේ හත්ත පොජ්ජංග කියලා දෙන්නේ මොකද තු දන්න දෙකක් කියන්නේ දැන් එළියට මොකද තොපිත් තමනේවකෝ මේ මං යන්තම් හදන්න හදන කියාවිල මේ පිස්සු පිහට්ට වඩු විකුණනකොට කරබන බලන්න ඉනවා කියලා සේනකටත් බැන්න. ගැලවෙන්නේ නැහැ මම මේ කොහෙන්ද විතර ආවේ මගේ ගම හැබැයි. බැන්නා
ඉතින් මට කල්පනා වුණා දැන් මෙතන මම මොන විදිහටද ඒ වෙලාවේ කරන දේක මට කරන්න දෙයක් නැහැ. ඒක තාවට පස්සේ මම ඉතින් ගහනවා මයිලඟ ආයේ නැහැ මොන මොන අනුකම්පාවක් අත්. ටිකක් වෙලා ගියාට පස්සේ මම කාමරෙට බලන්න අර මනුස්සයමයි ලොකු සංසදේ කතා කරගෙන ඉන්නවා. කවසරයි සාන්ද මම ඇටි වැරද්ද සිද්ධ වුණා. උභාන්චි මං චාඳුනවා. අනිත් දැම්ම ජීවහමලු දන්නේ අද තමයි ආවේ. එච්ච මහක මාත්‍ය කවුද? නෑ සාන්ද මං කියලා දෙන්න ගිය සත්ත පොජ්ජංග ධර්ම ටික. ඒක ඥානාරාම සාන්දෙත් පිළිරන් තියෙනවා. පොත්වලත් තියෙනවා. මේ සුද්දාස්තිකේ මම තමුසේ ඒක නෙමෙයි අහුවේ තමුසේ කවුද? ඊට පස්සේ ගෝ මගේ යාළුවෙක් ප්‍රිස්පීන්ලක් තියෙනවා. මම දන්නේ මට සීනිය බැච්මේට් කෙනෙක් වෙනවා. ඉතින් ස්වාමිනේසේ දන්නේ මං කෝ මේ මිනිස්සයා කරපු වැඩේ ස්වාමිනාන්ත. මේ මම මායෙන් කතා කරන බණමළුවට ගිහලා මයික් එක ගන්න අපි දන්නේ පාඩක් කොහොමද? මං ඇහුවේ මෙච්චර තමුසේ දන්න දෙයක්ද කියන්නේ. යක තාමත් මට කියනවා මේ කීර දෙන්නේ ඔය පරමාර්ථ ධර්ම කීර දෙන්නේ හැදුවේ කියලා මං කෝ ස්වාමින්නාත් සමා වෙන්න. මං ඒ වෙලාවේ පැහැදිලිච්ච ඇති තරන්නේ. සංවිධානය කරපු ආනන්ද හිටියම කෝ තොපි දැනගන්න ඕනේ මේක. පිස්සු පිටට ඇවිල්ලා මේ කතා කරන්න දෙන්න එපා. අපි අන්තම් මේ නැති කියලා ඔප්පු කරන්න හදනවා. තව එකෙක් ඇවිල්ලා මේ ඉන්න පින්නන්න හදනවා චිත්ත චෛතසික රූප නිබ්බාන කියලා කොටු කරන පින්නන්න හදනවා. මං කෝ දාන්තේ ගැලපෙන්නේ නැහැ මං කරපු වැඩේ. අනුන්ගේ තන හැබැයි මං කියනවා මට දුන්නනම් මයික් එක මට මිනිස්සු ටික දෙන්න එන්න පාත ගන්න කවුරක් කරා. ඒක සංවිධානයේ දැනගන්න ඕනේ. මේක ධම්මජී අර කවදාකවත් මෙහෙම දෙයක් මෙතන වෙලා නැහැ. මොකද වෙලා වෙන්නේ නැති වෙන්න හේතුව සංවිධානයේ හොඳ නැහැ. මේ ඒක නිසා යම් තැනක ගිහිල්ලා අපි මේ පස්සතෝනත්ති කිංචනම් කියන මේ කාරණාව පෙන්වන්න හදනකොට අපි ධර්මයේ උගන්වන්න හැදුවොත් මට නිකාන් ද්වේෂයක් පහළ වෙනවා. අනේ සෝරි. මම ඒක නේ කිසිම පුද්ගලත්වයේ තරහක් නැහැ. මේ අනේ කල්සර් මනුස්සය ටික ආව ඊයේ පෙරදා යටියන්ස කතා කරන්නේ. එතන හිටියේ අභිධර්ම ගන්න ගුරුවර කවදාහකවත් දැකලා නැහැ. මූට ඇඳලා අරගෙන බැලලානේ. මං කව මහත්ය දැකලත් නැහැ. මං කියන්නේ මහත්ය හරි ලස්සනයි අභිධර්ම පාඩම් ඔය තියෙනවා කියලා පෙන්නන එක. නමුත් මහත්තු මේකෙන් වෙන අපරාධේ. මනුස්ස මනසකට මේ නැති බව පෙන්වන්න විදියක් නැහැ නේ. අරූ භාවනා කරන කෙනා රූප මොකද්ද සාන්ත? චෛතසික මොනවද මොනවද සාන්ත? චිත්ත මොනවද සාන්ත? පරමාර්ථ මොනවද කියලා අර gedirin gina අපේක මේ භාවනා කරන මේ ඉඳගෙන ඉන්න එක දැනිය කියලා මේක රූපද චිත්තද චෛතසිකද අභිධර්මද? ඉතින් එක්කෙනෙකුට මේ වැටි ලේසි. මම තමයි දන්නා මේ ගුරුවරු ටික මගේ ඔළුවට කුණුහරුප ටිකක් දාලා තියෙන්නේ. බුදුජානනාන්ද කියන මේක පස්ස තෝරනත් කිංචක්. බැලුවොත් මේකේ මොකුත් නැහැ. මේ සස්සතෝ විය කායති බැලුව බැලමට යමක් තියෙනවා. බැලුව බැලනොත් පැවැත්මක් තියෙනවා. සස්සතෝ විය කායති පස්සතෝ නැති කිංචන. ඕක කන්නේ කරාට යෝගාවචරය කියන ඕක නැතුව කතා කරන මනුස්සෙන්න බුද්ධඝම කාරයෝ කියලා කියනවා. බුද්ධඝම තිබිච්චා. මම ළඟ වෙලා තියෙන්නේ ඒකට මට ටිකක් පොඩ්ඩක් කරප්පන් වෙන ගතියක් ඇවිල්ලා තියෙනවා. ඒක හොඳ නැහැ. මගේ චරිතය හොඳ නැහැ. මේ වගේ වෙලාවට කියන්නේ හැබැයි මේනම් ආවොත් නම් ගන්නවා. අය මොකක්ද නැ මේ නිස්සන් වලට ආවිල්ලා එහෙම නැටන ගත්තොත් මම මොන කරදද ගේට්ටුවෙන් එළියට නටන ගහලේනවා මොකද මට ඕනේ මේකවත් අඩුවන්නේ නැ මිනිහෙකුට පිස්සු කෙලගෙන ඉන්න ඕනේ නැති කුණු අර මේක ඔළුවට දාන්න දෙන්න එපා ඒකයි මම සංස්ථාවලත් කැමති දෙන්නේ අර ගාන සංස්ථාවලත් කැමති දෙන්නේ ඒකෙත් පාඩම්පත් උගන්ලා දෙනවා යමක් ඇත්තේ කියන්නේ මෙතනත් අපි යමක් කියනවා තමයි අපි කෑ ගහලා මුර ගහලා කියනවා තමයි එහෙනම් මේ පින්නන්න දන්නේ ඔයගොල්ලෝ හිතාගෙන තියෙන දේවල් උතර නෑ හොඳට බලන්න පේනදී තියෙනවා කියන කිව්වට ඔය තියෙන දේ පේන්නේ නැහැ. බලන්න හොඳට බලන්න පේන්නේ නැහැ. ඉස්සලා තියෙනකොට පේනවා කියලා පෙන්නනවා. අයියකම නැහැ කියලා චේතකම් බලපන් කියනකොට ඕන ගණන් දවස් හතක් ඇතුළත කියන ඇත්ත. ඊට පස්සේ කියනවා ඕක එහෙමනම් අනිත්‍යවාදියක් බලපන්. උඹට තේරෙනවා කියලා හිතනවා. අපෝට්ලා ආවට වගේ. මේ කාලය ඇවිල්ලා තියෙන රේරුකාට චන්දවිමල හම්සන්ගේ ලල්ලනු කාලා. ඇවිල්ලා මේ එනවා අපිට බයිලව ගන්න. අමාරු එක දන්නේ කරම මේ කන්ට්‍රඩික්ෂන් එකක් තියෙන මේ ඒ කියන්නේ ඇම්බිගියුටි ඔෆ් බුද්දිසම් කියලා කියනවා මේ ඇත්තේ ඒ කියලා මේ රූපත් තියෙනවා කියන එක බලපං කියන උට කියනවා අම්මත්ත තැරලා බලපං අප්පත්ත තැරලා බලපං රත්තරන් මිනිමුතු ඔක්කොම තැන මේක බලපං දැන් තියෙනවා බලපම්ම කියලා ගන්න බලාගෙන ඉන්නකොට ඌ කියනවා ඉල්ල බැලුවම මොකද මොකුත් පේන්නේ නැහැ නේ කියලා හොඳට බලපං ඔව් හොඳට බලපං ඊටසේ ඌ ඇවිල්ලා කියනවා සාහන්ත අද නම් හොඳට බලව නැහැ කාටවත් කියන්නේ බෑ අත කියන මොකදන්නේ භාවනා කරපුවා ඌ අයින් කරලා අනිත් එක අරුවට පේනවා උඹට පේන්නේ නැත්නම් බලපන් එහෙම ගේමක් මෙතන යන්නේ ඉතින් පොදු නීතියක් දාන්න බෑ ඌට පේන මට්ටමේ ඇරලා ඌ ලව්වම කියවනවා හොඳට බලහිනකොට බන්න දෙ නෑ හැබැයි හොඳට බලපන් නැති බව කොහොමද සාතික කරගන්නේ පේන බව සාතික කරන්නේ කරා නැති බව සාතික කරතේ එච්චර ඒක ඥාය පේන බව සාතික කරපන් සාතිකලා තියනවා කියන හැඟීමෙන් බලපන් සස්සතෝ විය කායති
බලබලව මොකද්ද දැනෙන්නේ කියලා ටිකක් කරාන මේ ශරීරයේ මම සහ මම නොවේ කියන සීමාව නැති වෙනවා. බුදුරජාණන් කියනවා කාය සහ ලෝක. මේ මම කියාගන්න දේ සහ ලෝකයේ අතර මර්ජ් වෙනවා. නැති වෙන එක නෙවෙයි වෙන්නේ. මේක ඩෙන්ටිටි එක නැති වෙනවා. ගංගානංගක මොහොතට යනවා. ගඟ නැති වෙන්නේ නැහැ. අතුර වලට මුකුත් වෙන්නේ නැහැ. කරදි මිරිදි මාළු වීමක් වෙනවා. මොකද ගංගානංගක කියන නම නැති වෙනවා. අපි කියන්නේ අනන්‍යතාවය කියලා අපි අපිට කියන්නේ මේ ඩෙන්ටිටි කාඩ් එක මොකද්ද කියන්නේ? එනේ තව නම නමක් කියනවා. හඳුනුම් පැති වෙනුවට අනන්‍යතාවය ඔප්පු කරන හැටි. අනිකක් නොවේ. අනන්‍ය කියලක අනිකක් නෙමෙයි මම්මයි. මගේ උපන්දිනේ මගේ. ඩෙන්ටිටි කාඩ් එක මගේ. පාස්පෝර්ට් එක මගේ. අනන්‍යතාවයනේ අපි ඔප්පු කරන්න දන්නේ. ඉතින් මිනිස්සු වුණාට පස්සේ මොනවද අනන්‍යයි කියන ඔක්කොම මිනිස්සුයි. අපි මිනිස්යන් අතර ජීවිලා ගියාර පස්සේ ඇත්ත තමයි. ඔය මිනිස්සෙක් නේ කියන එක ගියාර පස්සේ මොන තරම්ද කරන්නේ? අනන්‍යතාවය ආපු ගමන් නෑ ඕසියන්නිකායේ මම ආරාමන්නේනිකායේ මම අරගෝලෙ ඉතින් රණ්ඩු සරුවනේ පෙන් කරච්චනේ අනන්‍යතාවය නැතුනට පස්සේ මම රණ්ඩුක්වත් නෑ ඉතින් මේ දෙක දරන්න බෑ කියන එකයි මේ කියන්නේ ඒක මනසකට මේ සමාජ තත්ත්ව සහ මේ මේ සස්ස පස්සතෝ නැති කිංචනක් කියන එක දරන්න බෑ පිස්සුන් පියහටන්න පිස්සු වැඩි වෙනවා පිස්සු ඩබල් වෙනවා මේ කරන්නේ කියොත් එහෙම සාමාන්‍ය පිටෙත් මුහුත්තටම පිස්සු වැඩෙනවා ලෙඩක් තියෙන එකකට සම්පූර්ණ පුපුරලා නැහිනවා ඉතින් භෞතික පුද්ගල විතරක් මේකට ගන්න කියනවා අරගෙන දෙන්න කියනවා අම්මා අප්පා වද නැති අභියෝගයක් දීලා ඌට කියනවා මේ සාමාන්‍ය ප්‍රභාකරන් කරපු දේ කරන්නේ සීටිව සහ ගන්න සිව්සයිඩ් බම්බික් මෙතන තියෙනවා පොත්තම තද කරගත්ත බුම් ආයේ මේ මොකද්ද මේ හදිසි මන පරීක්ෂණ කරන්න මිනිහඳුර ගන්න බෑ අමරසේ කියන ඇක්සිඩන්ට් එක වෙලා ඔන් ද ස්පොට් එකට පොඩ්ඩක් ඇහිම් මැරිලා මිනිහා දුර ගන්නවත් බැරි තරන්නේ මොකද ඊතරම් පොඩි නැහැ අපේ ගමේ මිනිස්සු නෙවෙයි. ඊසා වේ බුදු සාසනයේම බුද්ධ ආගමේම කරන්නේ අනන්තතාවයක් ඔප්පු කළා කියපු පුම්බට හදන. බුද්ධ ධර්මයේ කියන්නේ ඕනක නැහැ බම් පිස්සු. පුළුවන් නම් හොයලා බලපන් කියලා පෙන්නනවා. ඉතින් සාසනය ඇතුළත සාසනය කියන නම වැරදි බුද්ධ ආගම ඇතුළත බුද්ධ ධර්මයට රැඳෙන්න බෑ. බුද්ධ ධර්මයේ තියෙන නිෂේධයක් නැති කිංචනම් කියනවා. සාසනය කියන්නේ මෙහෙම එකක් තියෙනවා. තම්බින්ද කරන්න දෙන්න එපා. අතොලි කියන කරන්න දෙන්න එපා. මේක අපේ භූමිය. තීන් ඉසත බඳගෙන අන්නන. ඉතින් මේක පොදුවට දාන්න යන්නේ බා ප්‍රශ්න දැම්ම ගමන් අපි නිකන් කෙලවරක් නේ සාකච්ඡා කරනවා. ඇතුළත බලන්න මේ තියෙන දේ නෑ කියලා ඔප්පු කරන්න මම කොච්චරද මේක දිහා බලන්න ඕනේ. ඕනම දෙයක් කරලා ඉස්සලා අපි ආනාපාන දාලා තමයි ගන්නෙ. හදිහිට දාලා ගන්නෙ. නමුත් ඒ ධර්මතාවය ඕන දෙයකට යොදාගන්න පුළුවන් අන්විඥාන හැටි නිසා එකක් තියා බලන්න විනිවිද දැක්කොත් ඕනම දෙයක් විනිවිද දකින්න පුළුවන් විනිවිද දැක්කට පස්සේ ඒක දිහා කායති කියන විදිහට බැලුවොත් සස්සතු පස්සති කියන විදිහට බැලුවොත් නත්ති කිච්චන ඔය කායති කියන දන් ඉල පස්සති කියන දන් යන එක තමයි විපස්සනා ප්‍රතිපදාව කියලා කියන්නේ එකම දේ ලක්ෂ වාරයක් බලන්න බලන දේ වෙනස් වෙනවා විපරිණාමයට පත් වෙනවා කියලා බලනකොට ඇති නැති ඇති තැන ඉඳලා නැති තැන දක්වා ලොකු සාන්ත කියනවා ඇතිදී හරහා නැතිදී ඔප්පු කිරීම. මේක ලස්සන වචන දෙයක් පාවිච්චි කරනවා. ඒ සම්මුති විදර්ශනා භාවනා මාර්ගේ නිවන විස්තර කරනකොට ආස්තිකත්වයේ හරහා නාස්තිකත්වයේ ඔප්පු කිරීම. නැත්නම් නාස්තිකත්වයේ හරහා ආස්තිකත්වයේ ඔප්පු කිරීම. මේ නිෂ්කාශනය කියන වචන පාවිච්චි කරනවා. ගලපලා බලලා මේ තිබුණ කියන දේ දැන් නැහැ. මේ නැති එකකින් පටන් ගන්න. ඉතින් බුදුන් කියනවා නැත්තන කියමක් හට ගන්නවා කියන දේ තේන මිනිසෙකුට සත්‍යවාදී දුරු කරන්න බෑ. ඇතිදී නැති වෙනවා කියන වය දකින කෙනාට උච්චිතවාදයක් ආරූඪ වෙනවා. යම් කිචිනෙක් යමක ඇතිවීමක් ආශාසය ඇතිවිලා එහෙම නැතිවිලා යනවා දකින්නවනම් හට ගන්නකොට සත්‍යවාදී තියෙනවා. නැති වෙන උච්චිතවාදී තියෙන සම උච්චිතවාදීට යන්නේ නැත්නම් සත්‍යවාදීට යන්නේ නැහැ. මේ දෙක එකී කාට ගන්න උච්චිතවාදී කාට සත්‍යවාදීන් ගන්න අසතවාද කියනකට උච්චේදවාදෙන් ගන්න ගාලා ෂේප් එකේ මාරුවක් දාගෙන යනවා. අපි හිතල තියෙන බුද්ධහම අනාත්මවාදී කියන්නේ ඒව නෑ මේකේ. එහෙම අනාත්මවාදයක් මේකේ නෑ. මම කියන අනාත්මවාදී ගත්තම උච්චේදවාදයට වෙනවා. ආත්මවාදෙත් නෑ හැබැයි. මුචපල කතාවක් දාන තමයි මාරයට මාරප්පම වහනේ කරන්න පුතුර ජනදේ වාද කරලා නෙමෙයි මාරය කකුල් දෙක දිගාර ගත්තම මැත්‍රිංගල යන එකක් කරන්නේ. පරදලා නෙමෙයි යන්නේ මෝහණය කරලා යන්නේ. ඉන්ස්ටිල් වල සරලද කියන්නේ මොන විතරේද ඒක මේක කියවන්න මේ
මහා කොට්ටිත සූත්‍රය. ඒක ලස්සන කියන කච්චායන. කච්චායන කොට සූත්‍රයේ වුණා ඇත්තේ යන වාදයක ඇත්තේ වීනම් ඒක නා වාය දකින්නකොට ඒක පචකතම. තියෙන්නේ නැත්නම් යනවා. නැත්තේ කියන වාදයක් තියෙනවා නම් හට ගැනීම දකින්නකොට ඒක නැති නිසා ඇති වෙනවා කියනත් එපා නැති වෙනවා කියනත් ඔය දෙකම ඉඳාගෙන යන්න කියලා කච්චායන කොට සූත්‍රයේ ප්‍රසිද්ධ සූත්‍රයක් මේ ෆිලොසොෆි වලට උගන්වන්නේ. එන්නේ බොහොම සරලව උගන්වන්නේ. ඒ නිසා ආනබන්නේ මුලමදක බලන්න. මුල දකින්න කෙනාට පේනවා නැත්තෙනින් හට ගන්න. අග දකින්න කෙනාට පේනවා ඇතිතනින් නැති වෙනවා. මේ දෙක දිහා කලබල වෙන්නේ නැතුව බලන්න. ආනබන්නේ ආශාසිය ඕක නැහැ. ආශාසිය මුලයි යගයි තියෙන්නේ. ඒ දෙක දිහා බලනකොට කලන්ත හැදෙනවනේ. මේ සාලනවනේ. ඔළුව කැරකෙනවනේ. දඟලනවනේ. කම්පා වෙනවනේ. දාඩි දාන්න වපනේ යන්න එනවනේ. මොකද මේ දෙක මේ ළඟ ළඟ සිද්ධ වෙන්නේ එක ආශාසිය මුලයි යගයි දෙකේම සස්තවාදය උච්ඡේදවාදය තියෙනවා. මේ දෙකම දිහා බලලා මේ දර්ශනයක් මිසක මමවත් මගේවත් නෙමෙයි. මුල අල්ලගත්තොත් සස්තවාදයට වෙනවා. අගෑල්ලුවොත් උච්ඡේදවාදයට වෙනවා. දෙකේ එකක්වත් අල්ලන්නේ නැහැ. මොකද ඊගාටනා ප්‍රසවාසය බලන්න හම්බෙන්නේ මේකත් එක්ක හිජු. ප්‍රසවාසයට අරවා තායෝ දෙකම ඔප්පු කරලා නැති කරලා. ඊගාටනා ආශාසයත් ඇති කරලා නැති කරලා. වහ වහ මේක දිහා බලන ධර්ම දකින්න අපි මේ ඔළුව කුරවල් වෙලා වැඩි අපි. අපි ඔළුවේ නැහැ එහෙම විපරිණාමයේ සහයෝගය දක්වන ගතිය. ඒ තමයි නিত্য සංඥාවේ දෝල මනසක් තියෙන්නේ. හැබැයි ඒක ස්නායු ශල්‍ය විද්‍යාවෙන් පෙන්වන ස්නායු වෛද්‍ය විද්‍යාවෙන් මේ මුලේ වම් පැත්ත වැඩ කරනවා තමයි පිස්සුව තියෙන්නේ. දකුණු පැත්ත වැඩ කරන වෙලාව යාට පුළුවන් ඕන දෙයක් අල්ලන්න. ඒකට ඉඩ දෙන්නේ අපි. ඥාතිපත්‍ය හරහා බලය හරහා ලොක්ක වෙන්න හදන මාන්නය හරහා හැම වෙලාවම වම් පැත්ත විතරයි වැඩ කරන්නේ. ඒක වනස්සිතවිලි කියන එක. දකුණු පැත්තේ මනස සෞන්දර්ය හරහා එළිය තේනවා. ඒකේ එන්න ඊතමත කරන දේවල් සියල්ල අන්ත කරගන්න. සංස්කාර සියල්ලම කාය සංස්කාර වචී සංස්කාර නැතක කොන්න මනස උඩට එන. ඒතරු පේන ඕන දෙයක් බාර ගන්න. ඉතින් යන්න බයයි ලෝකය අමතක කරන්න වෙන නිසා. අපි ඉන්නේ මේ ලෝකේ අල්ලගෙන මම අපාගෙන ලෝකේ රවට්ටගෙන ලෝකේ රවට්ටන්න මේ අපිට වැටෙන්නේ. ඒ කියන්නේ ඒක නිසා ඒක දිග ගමනක් මුලදී ඒ නිසා ආචාර ධර්ම අවශ්‍යයි. මුළු ආචාර ධර්ම පද්ධතියම කඩලා යනවා විපස්සනාට ගියාම. ඒක හරි අමාරුයි කෙනෙකුට හිතාගන්න. ආචාර ධර්ම තියෙන්නේ සස්තවාදී තුල විතරයි. උච්චිතවාදී නෙවෙයි. විපස්සනා වලට අන්තිමට ඉවර වෙනවා ඇතිදී නෑ කියලා ඔප්පු කරනවා. ආස්තිකත්වේ නාස්තිකත්වේ ඔප්පු කරනකොට සදාචාරයේ හිටින්න තරක් නෑ. සීලෙට හිට ගන්න තරක් නෑ. සමාධියේ හිට ගන්න දෙයක් නෑ. ඒ ඔක්කොම නිත්‍ය සංඥාවේ තියෙනවා. විපස්සනා ළියරසෙ හේරම සුන්නත් දුර වෙනවා. ඒ නිසා ඔක්කොටම තේිනවා විපස්සනාට ගියාට පස්සේ මම මෙතෙක් කල් ඉඳලා තියෙන අත්ති කියලා මතාන යෝගී කිය. තමන්ට වද දෙන්න තරක ඉඳලා තියෙනවා. ඒක මුලදී ඕන සීලය කියලා ඔක ඕන නමුත් අන්තිමට යනකොට සෝවන්න නම් ඉන්පස්සේ ඒ සීලය කියන්නේ සීලපද වරාමාසයක් අල්ලගෙන ඉන්න කියන එක තේරෙනවා. අනාගාමී වුණාට පස්සේ සමාධියක් තෝන්නේ නැහැ. මේ චේතෝ විමුක්ති පඤ්ඤා විමුක්ති කියන එකට කේමනන්ද සාංශි උත්තරේ දුන්නේ චේතෝ විමුක්ති කියලා කියන්නේ සමාධියක වැඩක් නැහැ කියලා විසිකරන්නේ. පඤ්ඤා විමුක්ති කියන්නේ පඤ්ඤා වැඩක් නැහැ කියලා විසිකරන්නේ. පඤ්ඤාවෙන් ගැලවෙන එක. උන්දර තේරෙනවා සමාධියෙන් වැඩක් නැහැ කියලා තේරෙන එකට සංඥා චේතෝ විමුක්ති කියලා කියනවා. පඤ්ඤා විමුක්ති කියලා කියන්නේ මෙතෙක් තියාගෙන ආව ප්‍රඥාවෙත් වැඩක් නැහැ. ගබයි මේසමයි දෙක පිසිකොල දාපුවාම බුලක්වත් නැහැ. ලොක්ක කියන්නේ ඔබ කියපුවා මිනිස්සු ඉරාවේ නේද. අන්තිමට අර මේ පොතක් ලිව්වා අපත්තනට තාම බැරුණා චුගා. ඒක මේ විඥා කියන වචනේ විස්තර කරන්න කියලා හරි ලස්සනට ඔය ටික ලිව්වා කියලා තද්ද වෙනවා ඒක කියනකොට ප්‍රඥා විමුක්ති කියන්නේ ප්‍රඥා එකතු කිරීම නෙවෙයි ලබාගත් ප්‍රඥාව විමුක්ත වෙන්නේ ඒක විසිකරලා දාන එක. ධම්මෝ විවේකේ පහතබ්බා පගේ වදම මේ ධර්මයක් විසිකරන්න වෙන එකක්ද මාන්නේ මොන අධර්මයක් ගැන කතා කරගෙන බුදුහාමුදුර කියලා තියෙනවා. හැබැයි ඒක දැන් ඉන්න ගුරුතුරු කියන්නේ දත් නැමෙනවා කියනකොට දත නැමෙන්නේ තමයි තේරෙන එකක් කියලා නිකන් ඉන්න පොඩි බබලක් නැලවෙන එක ඉතිකිරින්නවා ගැන මුරුක්කු ගැන ඔය මේ ජිජුප්ස් කෙනා පොඩ්ඩක් කතා කරලා නිකන් ඉන්නවා ගැඹුරු බණ කියනකොට ගුරුවරයාගේ බිල්ල ගහලා යනවා. අපි ඇති අතේ දැන් පැය භාගයක් කරගත්තා.